අයිබෝවන් සුබ දවසක්. ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේදී සහ ඉංග්‍රීසි භාෂාව ලිවීමේදී අපිට ඉතාමත් වැදගත් වෙනවා අපේ පූර්ණ අදහසක් ඉදිරිපත් කරන්න මෙන්න මේ වාක්‍ය රටා නිර්මාණය කරගන්න ආකාරය පිළිබඳව දැනගන්න එක. මම මේ වීඩියෝ පට මාලාව මගින් ඔබට හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඉංග්‍රීසි භාෂාවේදී වාක්‍ය රටා නැත්නම් sentence patterns මොන ආකාරයකටද නිර්මාණය කරගත යුත්තේ කියන එක පිළිබඳව කතා කරන්න. එතකොට මේ වීඩියෝ පට නැරඹීම වැදගත් වෙන්නේ කා සඳහාද? 5 වෙනි ශ්‍රේණියේ සිසුන් සඳහා, 7 වෙනි ශ්‍රේණිය, 8 වෙනි ශ්‍රේණිය, 9, 10 විශේෂයෙන්ම 11 වෙනි ශ්‍රේණිය. මොකද 11 වෙනි ශ්‍රේණියේ සිසුන්ට ලිවීමේ හැකියාව ටිකක් මදි වගේ නම් එයාලට පුළුවන් මේ වාක්‍ය රටා මගින් කාලක තියෙන රචනාව ලියා ගන්න උපකාරී වේවි මේක. ඒ වගේම ලිපියක් ලියා ගන්න, ඒ කියන්නේ තමන්ගේ අදහස් ඉදිරිපත් කරන්න වැදගත් වෙනවා මේ වාක්‍ය රටා පිළිබඳව දැනගන්න එක. ඒ වගේම දැන් ඉංග්‍රීසි භාෂාව කතා කරන්න බලාපොරොත්තු වෙන අයට සහ ඉංග්‍රීසි භාෂාව කතා කරන අයටත් වැදගත් වේවි මෙන්න මේ sentence patterns පිළිබඳව දැනගන්න එක. දැන් කවුරු හරි කෙනෙක් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න කැමැත්තෙන් ආසාවෙන් ඉන්නවා නම් නැත්නම් මොකක් හරි හේතුවක් නිසා ඒ භාෂාව ඉගෙන ගන්න නොහැකියාවක් තිබුණා නම් ඔබට පුළුවනි මෙන්න මේ වාක්‍ය රටා ටික නිර්මාණය කරගන්න ආකාරය පිළිබඳ වීඩියෝ එකක් ටික අරබලා තනියම ගෙදරට වෙලා ඉගෙන ගන්න. ඒ වගේම ඒවා භාවිතා කරන්න යම් අවස්ථාවලදී කතා කිරීමේදී සහ ලිවීමේදී අපි බොහොම පැහැදිලිව මුලින් ඉඳලම කතා කරන්න සූදානම් වෙනවා මෙන්න මේ sentence patterns යටතේදී කොහොමද වාක්‍ය නිර්මාණය කරගන්නේ කියලා. ඒකට මේක වැදගත් වෙනවා පාසල් යන සිසුන්ට වගේම පාසල් හැරගිය භාෂාව ඉගෙන ගන්න බලාපොරොත්තුෙන් ඉන්න සහ භාෂාව භාවිතා කරන දැනටමත් සිසුන් සඳහා වැඩිහිටියන් සඳහා. එතකොට මේ වාක්‍ය රටා ගැන කතා කරනකොට වාක්‍ය රටා බොහොමයක් අපිට එනවා භාෂාව තුළදී. අපි පොත්පත් කියවීමේදී ඒ වගේම එක එක්කෙනාගේ කතා වලට සවන් දීමේදී ශ්‍රවණය කිරීමේදී මේ වාක්‍ය රටා ගොඩක් අපිට අහන්න ලැබෙනවා. නමුත් අපි කියන අවධානයක් යොමු කරන්නේ නැහැ. ඒත් වැදගත් වෙනවා මෙන්න මේ වාක්‍ය රටා මොනවද කියන එක දැනගන්න එක. මොකද මේ වාක්‍යයක් මගින් තමයි අපි අපේ සම්පූර්ණ අදහසක් තවත් කෙනෙකුට ඉදිරිපත් කරන්නේ. ඒක ලිඛිතව වෙන්න පුළුවන්, ඒ වගේම වාචිකව වෙන්න පුළුවන්. ඒකට අද අපි කතා කරන්න යනවා පළවෙනි වාක්‍ය රටාව මේ වීඩියෝ පටමාලාවේ කතා කරන. ඒ තමයි වාක්‍යයක දැන් වාක්‍යයක් ගත්තහම වාක්‍ය වර්ග දෙකක් ප්‍රධාන වශයෙන් අපිට දකින්න ලැබෙනවානේ. කර්තෘකාරක සහ කර්මකාරක කියලා. ඒ කියන්නේ ඇක්ටිව් වොයිස් සහ පැසිව් වොයිස් කියලා. අපි මේ කතා කරන්නේ කර්තෘකාරක වාක්‍යවල ක්‍රියාපදේ තියාගන්නේ කොහොමද කියන එක ගැන. දැන් කර්තෘකාරක වාක්‍යවල නිර්මාණය කරනකොට ඉස්සෙල්ලාම අපි ලියනකොට සබ්ජෙක්ට් එක පාවිච්චි කරනවා, ඊළඟට verb එක පාවිච්චි කරනවා. උක්ත පදය නැත්නම් කර්තෘ කියලා අපි කියනවා, නැත්නම් ක්‍රියාව කරන කෙනා තමයි සබ්ජෙක්ට් එක විදිහට හඳුන්වන්නේ. එතකොට මේ සබ්ජෙක්ට් එකට අපිට පාවිච්චි කරන්න පුළුවන් සර්වනාම පදයක්. සර්වනාම පද කියලා වීඩියෝ කටයක් කරලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම නරඹන්න. එතකොට මේ pronouns පිළිබඳව කොට අවබෝධය ලැබෙවි. subject pronouns තමයි මෙතනදී පාවිච්චි කරන්නේ. ඒ විදිහට අපිට ගන්න පුළුවන් I කියන පදයේ, we කියන පදයේ, you කියන පදයේ, he කියන පදයේ, she, it, we, they ඔය වගේ පද පාවිච්චි කරන්න පුළුවන් subject pronouns විදිහට. එතකොට තව නාම පද පාවිච්චි කරන්න පුළුවන් ඒක වචන, බහු වචන, ඒ වගේම countable, uncountable ඕනම නාම පදයක් පාවිච්චි කරන්න පුළුවන්. මොකක් විදිහටද මේ සබ්ජෙක්ට් එක විදිහට වාක්‍යයේ උක්තේ විදිහට නැත්නම් මේ ක්‍රියාව කරන පුද්ගලයා වෙනකොට කර්තෘකාරක වාක්‍යවල. එතකොට ලිවීමේදී සහ කියවීමේදී නැත්නම් ලිවීමේදී ඒ වගේම මොකද්ද කතා කිරීමේදී in speaking and also in writing ඒ විදි දෙකේදීම මේ සබ්ජෙක්ට් එක ගාවට අනිවාර්යයෙන්ම verb එක පාවිච්චි කරන්න ඕනේ ක්‍රියාපදේ. ඒකට මොකක්ද මේ ක්‍රියාපදයක් කියලා කියන්නේ? ක්‍රියාපදයක් කියලා කියන්නේ කරන දේ පෙන්වන දේනේ. ඒකට ක්‍රියාපද වර්ග 4ක් භාෂාවේ දකින්න ලැබෙනවා. මම ක්‍රියාපද ස්වරූප පිළිබඳව පාඩමක් කරලා තියෙනවා. ඒ පාඩමේදී කතා කරා ක්‍රියාපද වර්ග 4 මොනවද කියලා. නැවත මෙතනදී වැදගත් වෙන නිසා මම නැවත කතා කරනවා. ක්‍රියාපද වර්ග 4න් එක ක්‍රියාපද වර්ගයක් තමයි අපි auxiliary verbs නැත්නම් helping verbs කියලා කියන්නේ. ඊළඟට තියෙනවා modal verbs, ඒ වගේම තියෙනවා general verbs, ඒ වගේම තියෙනවා phrasal verbs. ඒතර මෙතෙන්ට පාවිච්චි කරන්න පුළුවනි අන්නේ ක්‍රියාපද වර්ග වලින් එක කොහොමද? එතකොට වාක්‍යයක් නිර්මාණය කරනකොට අපි ඉංග්‍රීසියේදී මතක තියාගත යුතු පළවෙනි දේ තමයි
ඉස්සරලාම සබ්ජෙක්ට් එකක් එනවා. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනෙක් ඉන්නවා. ඊළඟට තමයි අපි ක්‍රියාපදය පාවිච්චි කරන්නේ. ඔන්න මූලිකවම දැනගන්න ඕන දේ මම කතා කරා. ඊළඟට දෙවණියටත් දැනගන්න ඕනේ මේ ක්‍රියාපද පාවිච්චි කරන්නේ කුමන ආකාරයකටද කියන එකයි. එතකොට දැන් මේ ක්‍රියාපද ප්‍රධාන වශයෙන් අපිට ගන්න පුළුවන් කාල ප්‍රභේද තුනක් යටතේ. අපි කියනවා කාල ප්‍රභේද තුන. දැන් භාෂාවක් වෙනස් වුණාට කාල වෙනස් වෙන්නේ නැහැ. අපි දන්නවා කාල ප්‍රභේද තුන. සිංහලයේදී තියෙනවා ප්‍රසන්ට්, සිංහලයේදී ප්‍රසන්ට් නෙමෙයි, සිංහලයේදී වර්තමාන කාලය, ඊළඟට අතීත කාලය, ඊළඟට අනාගත කාලය කියලා. ඒකට ඉංග්‍රීසියේදී මේ කාල ප්‍රභේද තුන මේ ආකාරයටම දකින්න ලැබෙනවා. මොකද්ද? present, past සහ future කියලා. ඔන්න present tense කියලා කියන්නේ වර්තමාන කාලයට, past tense කියලා කියන්නේ අතීත කාලයට, future tense කියලා කියන්නේ අනාගත කාලයට. ඉංග්‍රීසි භාෂාව ඉගෙනගෙන තියෙන අය සහ ඉගෙන ගන්න අය අයෙන් ඉහළ වගේ සිසුන් මෙන්න මේ කාල ප්‍රභේද තුන පිළිබඳව දන්නවා. ඔන්න නැවත මම මතක් කිරීමක් කරනවා. එතකොට present tense, past සහ future කියලා කාල ප්‍රභේද තුනක් තියෙනවා. මෙන්න මේ කාල ප්‍රභේද තුනට අයත් ක්‍රියාපද තියෙනවා 12. ඒ කියන්නේ වර්තමාන කාලෙදී ක්‍රියාපද 4කුත්, අතීත කාලෙදී ක්‍රියාපද 4කුත්, ඒ වගේම අනාගත කාලයේදී ක්‍රියාපද 4කුත් අපි පාවිච්චි කරනවා අපේ අදහස් ඉදිරිපත් කිරීම සඳහා. එතකොට present tense එකේ වර්තමාන කාලයේ ක්‍රියාපද වර්ග 4 අපි හඳුන්වනවා present simple, present continuous, present perfect, present perfect continuous කියලා. past tense එකේදී අතීත කාලයේදී ක්‍රියාපද වර්ග 4 අපි හඳුන්වනවා ව්‍යාකරණයේදී past simple, past continuous, past perfect සහ past perfect continuous කියලා. ඊළඟට future එකේදී අනාගත කාලයේදී ක්‍රියාපද වර්ග 4 අපි හඳුන්වනවා future simple, future continuous, future perfect, ඊළඟට future perfect continuous කියලා. ඔන්න එහෙනම් ක්‍රියාපද වර්ග 12ක් ක්‍රියාපද 12ක් අපි පාවිච්චි කරනවා. මොකද්ද? අන්න අර ඉස්සෙල්ලා කියපු සබ්ජෙක්ට් එක පිටිපස්සේ 12 නෙමෙයි තව පාවිච්චි කරන්න පුළුවනි. අපි මෙතන මේ කාල ප්‍රභේද තුන යටතේ තමයි ක්‍රියාපද 12 ගත්තේ. එතකොට වර්තමාන කාලෙදී simple එකක්, continuous එකක්, perfect එකක් සහ perfect continuous එකක් තියෙනවා. ඒකම අතීත කාලෙදී දකින්න ලැබෙනවා simple, continuous, perfect සහ perfect continuous කියලා. ඊළඟට අනාගතයේදී තියෙනවා simple, continuous, perfect සහ perfect continuous කියලා. එතකොට subject එක ගාවට ක්‍රියාපද 12ක් මේ ආකාරයට tenses යටතේ භාවිතා කරන්න පුළුවන්, පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි බලමු මෙන්න මේ ක්‍රියාපද වෙනස් වෙන්නේ කොහොමද? ක්‍රියාපද ස්වරූපය මොන වගේ වෙනවද කියලා මේ කාල ප්‍රභේද තුනට අනුව. right. මෙතනදී වර්තමාන කාලය ගැන විශේෂයෙන් කතා කරන්න වෙනවා. වර්තමාන කාලයේ දැන් එහා පැත්තේ අපිට හම්බුණා කොටස තමයි මොකද්ද? present simple. ඒකට මේ present simple කියන ක්‍රියාපදයේ තියෙනකොට කර්තෘ පිටිපස්සේ, උක්තේ පිටිපස්සේ උක්ත පදයේ විදිහට ඒක වචනයක් ආවොත් අපි අනිවාර්යයෙන්ම simple present singular verb එකක් ඒක වචන ක්‍රියාපදයක් තියෙනවා. දැන් ක්‍රියාපදයක් ඒක වචන කරගන්න ආකාරය පිළිබඳව කලින් කතා කරලා තියෙනවා. දැන් මෙතන පාවිච්චි කරලා තියෙනවා singular verbs වලට එනවා s අකුරක් එනවා, es එනවා සමහර ක්‍රියාපද ඒක වචන කරද්දී, සමහර ක්‍රියාපද ඒක වචන කරද්දී ies එනවා. එතකොට ක්‍රියාපද ස්වරූප පිළිබඳව කරලා තියෙන වීඩියෝ වෙදී මේ ක්‍රියාපද ඒක වචන කරගන්න ආකාරය පිළිබඳව කතා කරලා තියෙනවා. දැන් බහුවචන නාමපදයක් ගත්තොත් දැන් I කියන පදේ සහ you කියන පදේ අපිට ඒක වචන වගේ තේරුණාට මේ I සහ you පිටිපස්සේ අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ බහුවචන ක්‍රියාපද. ඒක අපි මතක තියාගන්න ඕන එකක්. මොකද්ද? I සහ you පිටිපස්සේ පාවිච්චි වෙන්නේ බහුවචන ක්‍රියාපද නැත්නම් plural verb. ඒකට simple present වාක්‍ය වල බහුවචන උක්ත පදයක් ගත්තොත් ඒ කියන්නේ කර්තෘ විදියට, උක්තේ විදියට නැත්නම් subject එක විදියට plural එකක් ගත්තොත්, බහුවචන නාමපදයක් ගත්තොත් නැත්නම් සර්වනාමපදයක් ගත්තොත් අපි අනිවාර්යයෙන්ම බහුවචන ක්‍රියාපදයක් පාවිච්චි කරන්න ඕනේ. මෙතන උදාහරණ විදිහට දාලා තියෙනවා goes කියන ක්‍රියාපදේ එක වචනයි, runs කියන ප්‍රක්‍රියාපදේ එක වචනයි, eats කියන ක්‍රියාපදේ එක වචනයි, breaks කියන ක්‍රියාපදේ එක වචනයි. ඔය ආකාරයට ඕනෑම ක්‍රියාපදයකට s es o ies ඒ කියන්නේ s යෙදෙන ක්‍රියාපද වෙනම තියෙනවා, es යෙදෙන ක්‍රියාපද වෙනම තියෙනවා ඒක වචන කරනකොට. ඒ වගේම ies එකතු වෙන ක්‍රියාපද වෙනම තියෙනවා. අපි ඒවා ක්‍රියාපද කියන පාඩමේදී කතා කරලා තියෙනවා. verb forms කියන වීඩියෝ පටියේදී කතා කරලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම නරඹන්න. එතකොට මේ පිළිබඳව අවබෝධය ලැබෙවි. හොඳයි. එහෙනම් මෙන්න ක්‍රියාපදයේ තියාගන්න ආකාරයේ සබ්ජෙක්ට් එක ගාවට අනිවාර්යයෙන්ම verb එකක් එනවා. එහෙනම් මේ verb එක ගැන කතා කරනකොට simple present වලදී ඒක වචන සහ බහුවචන කියලා ක්‍රියාපද දෙකක් භාවිතා වෙනවා. හොඳයි. දැන් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ
ටෙන්සස් වලදී කොහොමද ක්‍රියාපදේ පාවිච්චි වෙන්නේ කියලා. මේක පහසු වෙනවීම සඳහා පහසු කිරීම සඳහා මම පාවිච්චි කරනවා මෙන්න මේ වගේ chart එකක්. මොකද්ද මේකේ තියෙන්නේ? අපි මේක අවබෝධ කරගමු. මම මේක පැහැදිලි කරන්නම් එකින් එක. දැන් කලින් අපි සඳහන් කරානේ ක්‍රියාපද 12ක් යෙදෙනවා කියලා. මෙන්න ක්‍රියාපද 12 දාලා තියෙනවා මේ ආකාරයට. present simple ක්‍රියාපදයේ, present continuous, present perfect continuous ක්‍රියාපදයේ. ඊළඟට past simple, past continuous, past perfect continuous ක්‍රියාපදයේ. ඊළඟට future simple, future continuous, future perfect continuous ක්‍රියාපදය. ඔන්න ක්‍රියාපද 12 හරි. එතකොට මේ ක්‍රියාපද පාවිච්චි කරන ආකාරය කොහොමද කියලා තියලා තියෙනවා. දැන් සමහර ඒ වගේ මේ present simple ගත්තාම උදාහරණයකට auxiliary verb එකක් යෙදෙන්නේ නැහැ. දැන් මොනවද මේ auxiliary verb කියලා කියන්නේ? දැන් අර verb forms ගැන කතා කරනකොට මට මතක විදිහට මම එතනදී කතා කරා auxiliary verbs කියලා කියන්නේ උපකාරක ක්‍රියාපද. එතනදී උපකාරක ක්‍රියාපද අපි ගන්නවා am කියන පදය, is කියන පදය, are කියන පදය, was කියන පදය, were කියන පදය, ඊළඟට has, have, had, shall, ඊළඟට will කියන පදේ, ඊගාවට do, does සහ did කියන පද auxiliary verbs විදිහට ගන්නවා. එතකොට අන්නේ auxiliary verb එකක්වත් යෙදෙන්නේ නැහැ present simple වාක්‍යවලදී. present simple වාක්‍ය ගැන කතා කරනකොට ඒ කියන්නේ මේ tenses යටතේ කතා කරනකොට main verb එකක් එක්ක මේ auxiliary verb දෙන්නේ නැහැ simple present වලදී. ඒතර singular verb එකක් නැත්නම් plural verb එකක් ඒකවචන හෝ බහුවචන ක්‍රියාපදයක් තමයි යෙදෙන්නේ. ඒ කියන්නේ මෙතෙන්ද මේ subject එකට අනුව තමයි verb එක වෙනස් වෙන්නේ. අපි ඉදිරියේදී කතා කරනවා මම මේක පැහැදිලි කරන්නම් ඉස්සරහට. එතකොට සිංහල තේරුමක් මෙතනදී ගන්න බෑ. දැන් අපි උදාහරණයක් ගත්තොත් he කියන සර්වනාම පදය නැත්නම් උක්ත පදයේ විදිහට he කියන එක ගත්තොත් අපි go කියන ක්‍රියාපදේ ගත්තොත් එතන he goes බවට පත් වෙනවා වාක්‍යය. ඔහු යනවා කියන අදහසෙන්ද. අපි මේ කතා කරන්නේ subject එකයි verb එකයි පාවිච්චි කරන විදිහ. එතකොට අපි වාක්‍ය නිර්මාණය කරනවා එහා පැත්තේදී. එතකන් අපි මේ ටික මේ විදිහට මතක තියාගමු. ඊළඟට present දැන් ඒතර present simple වලදී auxiliary verb වෙන්නේ නැහැ. main verb එකක් ප්‍රධාන ක්‍රියාපදයක් විතරයි එන්නේ. මේ ක්‍රියාපදේ එක්ක ඒක වචන වෙන්න ඕනේ, එක්ක බහුවචන වෙන්න ඕනේ. ඒ කියන්නේ උක්ත පදයට අනුව. ඊළඟට present continuous ගැන කතා කරපුවම එතනදී එනවා auxiliary verb තුනක්. මොනවද එන්නේ auxiliary verb තුන? am එන්න පුළුවනි, is එන්න පුළුවනි, are එන්න පුළුවනි. ඒ කියන්නේ am හෝ is හෝ are පිටිපස්සේ ing ක්‍රියාපදයක් එනවා. මේක present participle ක්‍රියාපදයක් කියලාත් අපි හැඳින්වීම කරනවා. ඒතකොට සිංහල තේරුම නිතරම අපිට ගන්න පුළුවනි මින් සිටිනවා කියන අදහස. ඒක මින් සිටිමි ලියන භාෂාවේදී ඊළඟට මින් සිටිමු ඊළඟට මින් සිටිති වගේ වෙනස් කරගන්න පුළුවන් ලිවීමේදී. නමුත් කතා කිරීමේදී අපි මින් සිටිනවා කියන වගේ අදහස ගන්න පුළුවනි. මම මේක පැහැදිලි කරනවා ඊළඟට මේ ක්‍රියාපද ස්වරූප යෙදෙන ආකාරය පිළිබඳව කතා කරාට පස්සේ. එහෙනම් දැන් present continuous වලදී subject එකට අනුව am හරි is හරි are හරි එදිලා ing ක්‍රියාපදයක් පිටිපස්සෙන් එනවා ප්‍රධාන ක්‍රියාපදයේ විදියට. එතකොට මේ am යෙදෙන්නේ I සමග, is යෙදෙන්නේ එක වචනයක් සමග, are කියන එක එන්නේ බහුවචනයක් සමග. ඊළඟට වර්තමාන කාලේ තුන්වෙනි ක්‍රියාපද ස්වරූපය තමයි present perfect. present perfect වලදී has හරි have හරි ක්‍රියාපද එනවා. has හෝ have වෙනවා. දැන් has කියන එක එන්නේ එක වචනත් එක්ක, have කියන එක එන්නේ I සහ you ඇතුළු බහුවචන නාමපදත් එක්ක. I සහ you ඇතුළු බහුවචන නාමපදත් එක්ක have වෙනවා. I have, you have නිතරම ඊළඟට බහුවචන නාමපදත් එක්කත් have කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ has සහ have පිටිපස්සේ අනිවාර්යයෙන්ම past participle ක්‍රියාපදයක් යෙදෙන්න ඕනේ. මොකක්ද මේ past participle ක්‍රියාපදයේ කියන එක පිළිබඳව ඔබට දැනගන්න පුළුවනි verb forms කියන පාඩම නැරඹුවොත්. ඒකදී අපි කතා කරලා තියෙනවා මෙන්න මේ ආකාරයට ක්‍රියාපද ස්වරූප. මෙතනදී මේ පස්වෙනි එක ගැන දිහා බලන්න past tense එක දීලා තියෙනවා අතීත කාල ක්‍රියාපදේ. අවසානයේදී හයවෙනි එක විදිහට දීලා තියෙනවා past participle අතීත කෘදන්ත කියලා ක්‍රියාපද ස්වරූපයක්. දැන් go කියන ක්‍රියාපදේ past participle form එක gone. ඒ විදිහට regular irregular ආකාරයට යෙදෙනවා. ඒ වීඩියෝ පටියෙන් නරඹන්න. එතකොට මේ ක්‍රියාපද ස්වරූප පිළිබඳව ඔබට අවබෝධය ලැබෙවි. ඒකට past participle ක්‍රියාපදේ තමයි අපි පාවිච්චි කරන්නේ මොකක් එක්කද? මෙන්න මෙතන තියෙන has හෝ have කියන එකත් සමග. එතකොට ඒක සිංහල තේරුම තියනවා කියන අදහසින් අවසන් වෙන්න පුළුවන්. තියනවා කියන එක තමයි යෙදෙන්නේ. ඊළඟට අපි ගමු present perfect continuous කියන ක්‍රියාපදේ.
මේ present perfect continuous කියන ක්‍රියාපදයේ යෙදෙනවා has been නැත්නම් have been. දැන් අපි දන්නවා has been යෙදෙන්නේ ඒක වචනත් එක්ක, have been යෙදෙනවා බහුවචනත් එක්ක. ඒ has been have been පිටිපස්සේ යෙදෙන ක්‍රියාපදයේ main verb එක අනිවාර්යයෙන්ම ing වලින් අවසන් වෙන්න ඕනේ. එතන අපි තේරුම ගන්නවා මින් ඉඳලා තියෙනවා කියලා. හොඳයි. ඔන්න ක්‍රියාපද හතර යෙදෙන විදිහ කතා කරා present එකේදී වර්තමාන කාලෙදී present simple ක්‍රියාපදයේ present continuous ක්‍රියාපදයේ perfect සහ perfect continuous ක්‍රියාපදයේ තියාගන්න විදිහ පිළිබඳව. ඊළඟට අපි ගන්නවා past එක අතීත කාලය. අතීත කාලෙදී auxiliary verb එකක් අපි use කරන්නේ නැහැ, පාවිච්චි කරන්නේ නැහැ. හැබැයි past verb එක පාවිච්චි කරනවා. අතීත කාල ක්‍රියාපද ස්වරූපේ පාවිච්චි කරනවා. නැවතත් අපි අර verb forms වලට ගියොත් එහෙම ක්‍රියාපද ස්වරූප වලට ගියොත් මෙතන තියෙනවා මේ past එක අතීත කාල ස්වරූපේ. ඒකට අතීත කාලෙදී ඒක වචන හෝ බහුවචන කියලා ක්‍රියාපදයක් එන්නේ නැහැ general verb වලට. ඒ අතීත කාල ක්‍රියාපදේ දැන් උදාහරණයකට went කියන ක්‍රියාපදේ ගත්තොත් ගියා කියන එකට subject එක මොකක් වුණත් ඒක වචන උනත් බහුවචන උනත් පාවිච්චි කරන්න පුළුවන් went කියන එක. හැබැයි ඒක වචනේදී වෙනස් වෙනවා. ඒ කියන්නේ present එකේදී වෙනස් වෙනවා. ඒක වචන සහ බහුවචන කියලා go පාවිච්චි කරන්න පුළුවන්. බහුවචන නාම පදයක වර්තමාන කාලෙදී goes කියන එක පාවිච්චි කරන්න පුළුවන් ඒක වචනත් එක්ක. ඒකට වර්තමාන කාලෙදී ක්‍රියාපද දෙකයි. නමුත් අතීත කාලෙදී තනි ක්‍රියාපදයක් තමයි යෙදෙන්නේ. ඒ අතීත කාල ක්‍රියාපද ස්වරූප ඒක වචන බහුවචන ඕනම නාම පදයක් සමග භාවිතා කරන්න පුළුවනි. එහෙනම් මේ simple past වාක්‍ය නිර්මාණය කරගන්නකොට past verb එකක් තනි අතීත කාල ක්‍රියාපදයක් තමයි පාවිච්චි කරන්නේ. එතන සිංහල තේරුමක් දීලා නැහැ. හේතුව තමයි went කියලා આવුත් ගියා කියන අදහස ගත්ත හැකි. came කියන එක આવුත් ආවා කියන අදහස ගත්ත හැකි. drank කියන ක්‍රියාපදේ ගත්තොත් බිව්වා කියන අදහස ගත්ත හැකි. ate කියන ක්‍රියාපදේ ගත්තොත් කෑවා යන ආදී වශයෙන් අපි ගන්න ක්‍රියාපදයට අනුව මෙතන සිංහල තේරුම වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට අපි ගන්නවා past continuous ක්‍රියාපදය. past continuous ක්‍රියාපදේ නිර්මාණය කරගන්නකොට අපි උපකාරක ක්‍රියාපද auxiliary verb දෙකක් පාවිච්චි කරනවා. එක්ක was කියන එක එහෙම නැත්නම් were කියන එකයි. දැන් was කියන එක පාවිච්චි කරන්නේ I ඇතුළු ඒක වචන නාමපද සමග. I කියන එකත් එක්කත් was එන්නේ. ඊළඟට ඒක වචන මොනවද ඒක වචන කියන්නේ he, she, it, father, mother ඔය වගේ ඒවාත් එක්ක was කියන එක පාවිච්චි කරන්න පුළුවන්. were කියන එක එන්නේ එතකොට බහුවචන නාමපදත් එක්ක you කියන එකද ඇතුළුව. ඊළඟට ඒ past continuous ක්‍රියාපදේ නිර්මාණය කර ගැනීමේදී was වල පිටිපස්සේ අනිවාර්යයෙන්ම ing ක්‍රියාපදයක් පාවිච්චි කරන්න ඕනේ. ඒකට සිංහල තේරුම මින් සිටියා කියලා එනවා. ඊළඟට අපි past perfect ක්‍රියාපදේ නිර්මාණය කරගන්න හැටි කතා කරමු. past perfect ක්‍රියාපදේ නිර්මාණය කරගන්නකොට had කියන auxiliary verb එක උපකාරක ක්‍රියාපදයේ යෙදෙන්න ඕනේ. ඒ had පිටිපස්සේ අනිවාර්යයෙන්ම past participle ක්‍රියාපදේ තියෙන්න ඕනේ main verb එක විදිහට. සිංහල තේරුම තිබුණා කියලා අවසන් වෙනවා. ඊළඟට past perfect continuous verb එක හදාගද්දී had been කියන එක යෙදෙන උපකාරක ක්‍රියාපදයේ විදිහට ඒක වචන බහුවචන ඕනම නාමපදයක් සමග ඊගාවට ing ක්‍රියාපදයක් එන්න ඕනේ main verb එක විදිහට. මින් ඉඳලා තිබුණා කියලා තමයි සිංහල තේරුම අපිට නිර්මාණය කරගන්න වෙන්නේ. මේ සිංහල තේරුම අපිට වෙනස් කරගන්න පුළුවනි ඒ යෙදෙන වාක්‍යයට අනුව. ඊළඟට අපි කතා කරනවා අනාගත කාලෙදී යෙදෙන ක්‍රියාපද හතර පිළිබඳව. පළවෙනි එක තමයි future simple. ඒ future simple වලදී අපිට පාවිච්චි කරන්න පුළුවන් shall සහ will කියන ක්‍රියාපද දෙක උපකාරක ක්‍රියාපද විදියට. shall බොහෝ දුරට භාවිතා වෙනවා I සහ we සමග. will කියන එක පාවිච්චි කරනවා I we හැර ඉතුරු නාමපද සහ සර්වනාමපද සමග. එතකොට ඒක පිටිපස්සේ දෙන්න ඕනේ base verb form එක නැත්නම් ක්‍රියා මූලය. ඒ කියන්නේ shall සහ will සමග යෙන්නේ ක්‍රියාපද මුල් ස්වරූපයේ. දැන් අර ක්‍රියාපද යටදී අපි කතා කරලා තියෙනවා ක්‍රියා ස්වරූප පිළිබඳව කතා කරන වීඩියෝෙදී base form එක නැත්නම් infinitive form එක නැත්නම් ක්‍රියා මූලය තමයි අපි shall සහ will පිටිපස්සේ භාවිතා කරන්නේ. ඔන්න simple future එක කතා කරා. එතන අපිට ගන්න පුළුවන් නෙමි නැත්නම් නෙමු, කන්නේමි, කන්නේමු, යන්නේමු නැත්නම් යන්නේය. ඔය විදිහට පාවිච්චි කරන්න පුළුවන් අනාගත කාලය සඳහා. ඊළඟට future continuous ක්‍රියාපදේ පාවිච්චි කරද්දී අපි මෙතන ක්‍රියාපද 12ක්ම පාවිච්චි කරන හැටි කතා කරන්නේ. shall be හෝ will be කියන එක පාවිච්චි කරනවා ing ක්‍රියාපදයක් සමග. එතකොට mean සිටින නම් වගේ අදහසක් අපිට ගන්න පුළුවන්. future perfect ක්‍රියාපදේ පාවිච්චි කරද්දී shall have හරි will have හරි පාවිච්චි කරලා ඊට පිටිපස්සේ past participle ක්‍රියාපදයක් පාවිච්චි කරනවා. එතකොට කරනෝ කරලා තියන්නම් කරනු ඇත
වගේ අදහසක් ගන්න පුළුවන්. අපි වාක්‍ය නිර්මාණය කරනකොට ඒක පැහැදිලි කරගමු. ඊළඟට future perfect continuous ක්‍රියාපදේ පාවිච්චි කරන්නේ කොහොමද? shall have been හෝ will have been තියලා ඊට පිටිපස්සේ අපි ing ක්‍රියාපදයක් පාවිච්චි කරනවා. එතකොට ඒකේ තේරුම මින් සිටිනු ඇත වගේ අදහසක් ගන්න පුළුවන්. දැන් මේ කතා කරේ මොකක්ද? සබ්ජෙක්ට් එක පිටිපස්සට පාවිච්චි කරන ක්‍රියාපද 12 පිළිබඳව. මොන 12ද? ටෙන්සස් යට තියෙන ක්‍රියාපද 12 පිළිබඳව. එහෙනම් present simple ක්‍රියාපදේ පාවිච්චි කරන්නේ කොහොමද? present continuous, present perfect continuous ක්‍රියාපද 4 තියාගන්නේ කොහොමද? ඊළඟට past සහ future ක්‍රියාපද 4 තියාගන්නේ කොහොමද කියන එක ඔන්න මේ chart එකේදී පැහැදිලි කරලා තියෙනවා. දැන් එහෙනම් අපි එක එක වාක්‍ය අරගෙන මේක හුරුවෙමු කොහොමද මේ ක්‍රියාපදය තියාගන්නේ සබ්ජෙක්ට් එක ගාවට කියලා. අපි ක්‍රියාපද 12ක් තමයි පාවිච්චි කරන්න හදන්නේ. ඔබට පහසු වීම සඳහා මම පාවිච්චි කරලා තියෙනවා මෙන්න මේ වගේ chart එකක්. මේකෙදී අපි දැන් වාක්‍ය නිර්මාණය කරන්න යනවා වාක්‍ය කිහිපයක්. හොඳයි. අපි එහෙනම් present simple වාක්‍යයක් නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක ගැන කතා කරමු. හොඳයි. present simple වාක්‍යයේ ඔන්න මම දැන් subject එකක් විදිහට ගන්න සූදානම් වෙනවා I කියන සර්වනාම පදය. ඔන්න මම දැන් I කියන එක ගත්තා. ඊළඟට මම ක්‍රියාපදේ ගන්නවා. දැන් I කියන එකත් එක්ක බහුවචන ක්‍රියාපදයක්නේ පාවිච්චි කරනවා කියලා කිව්වේ. ඒ නිසා ඔන්න මම ගත්තා I go කියන ක්‍රියාපදය. එතකොට තේරුම් වෙන්නේ මොකක්ද? මම යනවා කියන අදහස තමයි ගන්නෙ. එතකොට අපි ඔතෙන්දම ගත්තොත් තවත් එකක් මම ගන්නවා he කියන එක. he කියන එක ඒක වචනයි. ඒකට සබ්ජෙක්ට් එක විදිහට අපි ලියනකොට කැපිටල් අකුරකින් තමයි පාවිච්චි කරන්න ලිවීමේදී. he කියන එකට දැන් go කියන එක පාවිච්චි කරන්න බෑ. මොකද go කියන එක බහුවචනයි. දැන් අපි දැනගන්න ඕනේ එහෙනම් මේ go කියන ක්‍රියාපදයේ ඒකවචන ස්වරූපය මොකක්ද කියන එක. මේක ඒකවචන ස්වරූපය තමයි goes කියන එක. අර ක්‍රියාපද ස්වරූපයටදී මම කතා කරලා තියෙනවානේ ක්‍රියාපද කොහොමද නිර්මාණය කරගන්නේ ඒකවචන බහුවචන කියලා. එතකොට එතනදී දැනගන්න පුළුවන් අපි මෙතන ගන්නවා goes කියන පදේ he goes. එතකොට I වගේ බහුවචනයක් ආපුවම දැන් ඔබට පේන්න පුළුවන් මේ I කියන එක බහුවචනයක්ද කියලා. දැන් I කියන එක ඒකවචන වුණාට එතන යෙදෙන්නේ බහුවචන ක්‍රියාපද නිසා තමයි බහුවචන ක්‍රියාපදයක් පාවිච්චි කරලා තියෙන්නේ. දැන් තවත් උදාහරණයක් ඕනනම් අපි ගමුකෝ they කියන සබ්ජෙක්ට් එක they කියලා කියන්නේ ඔවුන්. එතනත් ගන්න වෙන්නේ පිටිපස්සේ අපිට go කියන ක්‍රියාපදේ තමයි මම එකම ක්‍රියාපදේ ගත්තේ. එතකොට I go කියන්නේ මම යනවා කතා කරන භාෂාවේදී. he goes ඔවුන් යනවා. they go ඔවුන් යනවා. එතකොට මේ සබ්ජෙක්ට් එකයි verb එකයි විතරයි මේ වාක්‍ය රටාවේදී අපි කතා කරන්නේ. හොඳයි එහෙනම් අපි කොහොමද මෙන්න මේ I go කියන වාක්‍ය නැත්නම් he go කියන එක they go කියන එක present continuous වලට හදාගන්නේ. දැන් අපි මේ වාක්‍ය present continuous වලින් තියමු. දැන් ඔතන සබ්ජෙක්ට් එක විදිහට අපි ගමු I කියන එකම. දැන් අපි දන්නවා මේ I කියන එක පිටිපස්සේ යෙදෙන්න ඕනේ ක්‍රියාපදයක් තියෙනවා. මොකද්ද? present continuous වලදී මෙන්න මේ auxiliary verb දෙයට එනවා am හරි is හරි are හරි. දැන් ගැළපෙන පදේ තමයි මොකක්ද? I කියන එකට පිටිපස්සේ එන්න ඕනේ අනිවාර්යයෙන්ම is කියන පදය. ඔව් මම මෙතන is කියන එක පාවිච්චි කරනවා. sorry am කියන එක පාවිච්චි කරනවා I am. ඊළඟට මේ am ගාවට එන ක්‍රියාපදේ අනිවාර්යයෙන්ම ing වෙන්න ඕනේ. going බවට පත් වෙනවා. එතකොට I am going. මම යමින් සිටිනවා කියලා තමයි එන්නේ. මොකද දැන් present continuous වලදී එන ක්‍රියාපදේ තමයි ප්‍රධාන ක්‍රියාපදේ ing. එතකොට I am going කියලා මේ තියෙන්නේ මෙතන අපි ගත්තා am හරි is හරි are හරි පිටිපස්සේ ing ක්‍රියාපදයක් තමයි එන්න ඕනේ. එතකොට මින් සිටිනවා කියන අදහස තමයි එන්නේ. එතන මේ අර උඩින් හදපු අපි වාක්‍ය I go කියන වාක්‍ය present continuous වුණාම I am going බවට පත් වෙනවා. එතකොට කොහොමද මේක present continuous වලින් තියන්නේ අර he goes කියන වාක්‍යය? දැන් එතන subject එක he නේ. ඔන්න he කියන එක පාවිච්චි කරලා දැන් goes කියන එක simple present වලදී යෙදුනට present continuous වලදී අපි කතා කරා එන auxiliary verb තුන තමයි මොකක්ද? am හරි is හරි are හරි. එහෙනම් මෙතන he කියන එක ඒකවචන නිසා අපි පාවිච්චි කරනවා is කියන එක. එහෙනම් go කියන එකේ ing form එක තමයි පාවිච්චි කරන්නේ. දැන් goesing එහෙම කියලා පාවිච්චි කරන්න බෑ. එහෙනම් අපි ගත්තා he is going. තේරුම ගන්න පුළුවන් ඔහු යමින් සිටනවා වගේ අදහසක්. ඊළඟට අපි මේ වාක්‍යයත් හරවමු they කියන එක. ඒකට they go කියන එක present continuous වුණාම දැන් they කියන එක බහුවචන නිසා අපි auxiliary verb එක are කියලා දානවා. ඊළඟට එනවා මොකක්ද? they are going කියන පදය they are going. එතකොට ඔවුන් යමින් සිටිනවා. දැන් නැවත බැලුවොත් අපි I go කියන එක present continuous වලට හරවපුවම I am going බවට පත් වෙනවා.
he goes කියන එක he is going බවට පත් වෙනවා. they go කියන එක they are going බවට පත් වෙනවා. මේ present continuous වලට ක්‍රියාපදේ හරවද්දී. දැන් අපි බලමු එහෙමනම් තුන්වෙනි එක මොකක්ද කියලා present perfect. දැන් ක්‍රියාපද දෙකක් අපි පාවිච්චි කරා. present continuous වලට ක්‍රියාපදේ තියද්දී subject එක ගාවට has හරි have හරි පාවිච්චි කරනවා. ඊට පිටිපස්සේ තියෙන ක්‍රියාපදේ past participle කරනවා. ඒකට තියෙනවා කියන අදහස තමයි මෙතනදී භාවිතා වෙන්නේ. එහෙනම් අපි බලමු උඩ තියෙන වාක්‍ය හරවන එකේ මේ I go කියන එක කොහොමද present perfect එකකින් කියන්නේ කියලා. එහෙනම් මම උක්ත පදයේ විදිහට දැන් අපි කතා කරන්නේ subject එකයි verb එකයි කියන විදිහ විතරයි. ඔන්න අපි I කියන එක පාවිච්චි කරා. දැන් I කියන එක බහුවචනයක් විදිහට සලකන නිසා ඒ කියන්නේ I කියන එකට ඒකවචන ක්‍රියාපද දෙකක් යෙදෙනවා. ඒ තමයි am සහ was ඉතුරු ඔක්කොම බහුවචන වෙන්න ඕන නිසා I ගාවට අපි පාවිච්චි කරන්නේ have කියන auxiliary verb එක. ඊට පිටිපස්සෙන ක්‍රියාපදේ past participle වෙන්න ඕනේ. එතකොට මේ go කියන ක්‍රියාපදේ past participle එක තමයි gone කියන පදය. එහෙනම් I have gone. අපි ඉතුරු එක හරවමු. he goes කියන එක හරවපුවම present perfect වලට subject එක he වෙනවා. ඊට පිටිපස්සේ has කියන එක භාවිතා වෙනවා. එහෙනම් go කියන එකේ past participle එක gone බවට පත් වෙනවා. එතකොට he has gone තමයි එන්නේ. තේරුම තමයි ඔහු ගිහින් තියෙනවා. නැත්නම් ඔහු ගොස් ඇත කියන එකයි තේරුම. අපි එහෙනම් they go කියන වාක්‍යය present perfect වලට හරවපුවම they කියන එක තමයි subject එක. දැන් they බහුවචන නිසා අපි have කියන එක පාවිච්චි කරනවා. verb එක past participle තියෙන්න ඕන හින්දා go කියන එකේ gone කියන එක පාවිච්චි කරනවා. එතකොට ඔන්න present perfect වලට අපි අර I go, he goes සහ they go කියන වාක්‍ය ටික හැරෙව්වා. එහෙනම් I have gone, he has gone, they have gone වගේ ගිහිල්ලා තියෙනවා. ඊළඟට අපි යනවා present perfect continuous ක්‍රියාපදේ පාවිච්චි කරන හැටි ගන්න. දැන් present perfect continuous වල අපි පාවිච්චි කරන auxiliary verb දෙක තමයි has been හෝ have been. has been එක වචන සමග have been බහුවචනත් එක්ක. එතකොට ing ක්‍රියාපදයක් අපි පාවිච්චි කරනවා main verb එක විදිහට. මින් ඉඳලා තියෙනවා වගේ අදහසක් තමයි අපි මෙතනදී පාවිච්චි කරන්නේ. හොඳයි. අපි හරවමු I go කියන වාක්‍ය කොහොමද එන්න ඕනේ? I කියන එක තමයි උක්ත පදය. ඔන්න උක්ත පදයේ ඒ ආකාරයටම මම පාවිච්චි කරනවා I කියන එකම. ඊළඟට have been එනවා. ඒක පිටිපස්සේ I have been ආවට පස්සේ පිටිපස්සේ ක්‍රියාපදේ ing වෙනවා main verb එක. දැන් මෙතනත් මම ගන්නවා go කියන එකේ ing ක්‍රියාපදේ going. එතකොට වාක්‍ය නිර්මාණය වුණා I have been going. මම යමින් ඉඳලා තියෙනවා වගේ අදහසක්. ඊළඟට අපි ගන්නවා he goes කියන එක present perfect continuous වලින් හරවලා එතකොට එනවා he has been going කියලා. මොකද he එක යෙදෙන්නේ ක්‍රියාපදේ has been නිසා he has been going. ඔහු යමින් ඉඳලා තියෙනවා. එහෙනම් අපි they go කියන එක හැරෙව්වොත් කොහොමද එන්න ඕනේ? ඒක එනවා they කියන එක උක්ත පදේ විදිහට ක්‍රියාපදයට එන්න ඕනේ. දැන් have been they බහුවචන නිසා. ඒතර they have been go කියන ක්‍රියාපදේ අපි ගන්නවා going බවට පත් වෙනවා. they have been going. ඔවුන් යමින් ඉඳලා තියෙනවා වගේ අදහසක් ගත්තේ. ඔන්න බලන්න දැන් present tense එකේදී වර්තමාන කාලයේදී ක්‍රියාපද 4 අපි පාවිච්චි කරා. දැන් උදාහරණයකට ගත්තාම I go කියන වාක්‍යය present continuous වුණා. I am going බවට පත් වුණා. ඒක I have gone වුණා. I have been going එනවා present perfect continuous වලදී. එතකොට අදහස අපි තේරුම ගත්තොත් I go කියන්නේ මම යනවා. I am going කියන්නේ මම යමින් සිටිනවා. I have gone කියන්නේ මම ගිහින් තියෙනවා. I have been going කියන්නේ මම යමින් ඉඳලා තියෙනවා වගේ අදහස් තමයි අපි ගන්නෙ. හොඳයි. දැන් අපි ඊගාවට ගමු present tense එක ඉවරුනාට පස්සේ past verb එක තියාගන්න විදිහ මෙතන. හොඳයි. එතකොට past එකේ තියෙනවනේ ක්‍රියාපද හතරක් මොනවාද? past simple, past continuous, past perfect සහ past perfect continuous කියලා. ඒකට දැන් simple past වලට කොහොමද ක්‍රියාපදේ තියන්නේ? අර chart එක දිහා බලපුවම වෙනවා පස්වෙනි අංකයට දීලා තියෙනවා past simple එකේදී auxiliary verb use වෙන්නේ නැහැ. එතන අපි පාවිච්චි කරනවා තනි අතීත කාල ක්‍රියාපදයක්, ඒක වචන බහුවචන ඕනම නාමපදයක් සමග සිංහල තේරුමක් දීලා නැත්නම් සිංහල තේරුම මෙතන ගන්න ක්‍රියාපදයට අනුව වෙනස් වෙන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි අර I go කියන වාක්‍ය අරවපුවම simple past වලට subject එක විදිහට මම ගන්නවා උක්ත පදේ විදිහට I කියන එක. ඒත් go කියන එකේ අතීත කාල ස්වරූප පදය අපි පාඩම් කරලා තියාගෙන දැනගන්න ඕන එක තමයි went කියන එක. ඔන්න එන වාක්‍ය හැදුනා I went. තේරුම තමයි මම ගියා. එතකොට දැන් ඒක I කියන එකට went යදුනහම
he කියන එකට මොකක්ද දෙන්නේ? he කියන එකටත් when කියන එක තමයි දෙන්නේ. මොකද අතීත කාල ක්‍රියාපදවල ඒක වචන බහුවචන ස්වරූපය වෙනස් වෙන්නේ නැහැ. ඒක වචන බහුවචන ભેදයක් නැහැ. ඕන එකක් එක පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න අපි දැන් වාක්‍යය ගත්තා he when කියන එක. එහෙනම් අපි හරවමු බලන්න they go කියන වාක්‍ය simple past වලට එතනදී subject එක they බවට පත් වෙනවා. ක්‍රියාපදේ එනවා මොකක්ද when කියන එක. මම මේකම ක්‍රියාපදේ තමයි හරවගෙන යන්නේ. he when ඔහු ගියා, they went, ඔවුන් ගියා. දැන් ඔන්න simple past එක ඕකේ. අපි බලමු past continuous වලට කොහොමද ක්‍රියාපදේ හරවන්නේ කියලා. දැන් ඔබට මේ chart එක ඉතාමත් වැදගත් වේවි. chart එක ළඟ තියාගෙන දැන් මාත් එක්කම පුළුවන් මේ වාක්‍ය ටික හරවගෙන යන්න. දැන් බලන්න past continuous වලදී යෙදෙන ක්‍රියාපද දෙකක් මොකද්ද? was සහ were කියන ක්‍රියාපද දෙක උපකාරක ක්‍රියාපද විදිහට. එතකොට main verb එක විදිහට ing ක්‍රියාපදයක් එන්න ඕනේ. සිංහල තේරුම මින් සිටියා කියන අදහසෙන් අවසන් වෙනවා. එහෙනම් අපි මේක past continuous වලට හරවමු. I කියන එක තමයි subject එක විදිහට එතන යෙදෙන්නේ. අර එකම වාක්‍ය මම හරවගෙන යන නිසා මොන I කියන එක subject එක විදිහට ගත්තා. දැන් එන්න ඕනේ Iත් එක්ක was කියන එක. I was. ඊළඟට ක්‍රියාපදේ ing form එකෙන් නැත්නම් present continuous එකෙන් එනවා. එතකොට I was going බවට පත් වුණා. මම යමින් සිටියා කියන එක තමයි තේරුම. ඊළඟට he goes කියන වාක්‍ය හරවපුම past continuous වලට subject එක විදිහට අපි he කියන එක ගන්නවා. ඒක වචන නිසා was කියන එක ගත්තා. go කියන ක්‍රියාපදේ නිසා අපි ඒක going බවට පත් කරගත්තා. ඒකට වාක්‍ය එනවා he was going. එහෙනම් දැන් බලන්න they go කියන එක කොහොමද past continuous වලට හරවන්නේ? subject එක විදිහට අපි ගන්නවා they කියන පදේම. ඊළඟට පිටිපස්සේ ගන්නවා බහුවචනයක් නිසා were කියන auxiliary verb එක. දැන් go කියන ක්‍රියාපදේ ing බවට පත් වෙනවා. going වෙනවා. එතකොට they were gone. ඔයින් යමින් සිටියා කියන එක තමයි එතනදී අදහස වෙන්නේ. ඔන්න present continuous වාක්‍ය හරි. දැන් අපි ඊළඟට යනවා past continuous වාක්‍ය හරි. දැන් අපි යනවා past perfect වලට ඒක හරවන්න. දැන් බලන්න past perfect එකේදී auxiliary verb විදිහට අපි use කරනවා had කියන පදය. උපකාරක ක්‍රියාපද විදිහට. ඊළඟට ක්‍රියාපදේ past participle වෙන්න ඕනේ. තේරුම තමයි තිබුණා කියන එකෙන් අවසන් වෙනවා. දැන් එහෙනම් subject එක විදිහට අපි ගමු අර වාක්‍යයේම I කියන පදය එකම වාක්‍ය හරවගෙන යන නිසා ඔන්න I කියන පදේ ගත්තා. ඊළඟට අනිවාර්යයෙන්ම පිටිපස්සෙන් had කියන පදේ යෙදෙන්න ඕන. දැන් ක්‍රියාපදේ තමයි go කියන එක. ඒක past participle වුණාම gone බවට පත් වෙනවා. he had gone. ඊළඟට he goes කියන වාක්‍ය හරවපුවම කොහොමද දෙන්නේ? දැන් he කියන එක තමයි subject එක. ඔන්න පිටිපස්සෙන් had කියන එක යෙදුනා. go කියන එකේ past participle එක පාවිච්චි කරා gone. නම් he had gone බවට පත් වුණා ඒ වාක්‍යය. හොඳයි. මෙතන වාක්‍යයක ගොඩේ වැදීමක් වුණා. ආයෙසරයක් delete කරලා මම ආයෙසරයක් ලියන්නම්. හරි. past perfect එක අපි ගත්තේ subject එක තමයි I කියන එක. ඊට පිටිපස්සේ එනවා had කියන එක. I had. ඊට පස්සේ go කියන ක්‍රියාපදේ past participle එක gone බවට පත් වෙනවා. I had gone. ඊළඟට he go කියන එක ගත්තොත් කොහොමද past continuous වෙන්නේ? එතනදී he had gone බවට පත් වෙනවා. ඔහු ගිහින් තිබුණා තමයි තේරුම. ඊළඟට they කියන එක ගත්තොත් එහෙම එතනත් අපි had කියන එකම පාවිච්චි කරන්නේ. මොකද had කියන එක ඒක වචන බහුවචන ඕනම නාමපදයක් සර්වනාමපදයක් එක්ක පාවිච්චි කරන්න පුළුවනි. go කියන එකේ past participle එක නැවත මම ගන්නවා නම් gone කියලා. එතන they had gone. අපි එහෙනම් past perfect continuous ක්‍රියාපදයේ තියෙන හැටි බලමු. past perfect continuous වලදී මේ අට යටතේ ඔබට පේනවා had been කියන එක පාවිච්චි කරනවා. had been පිටිපස්සේ ing ක්‍රියාපදයක් තමයි පාවිච්චි වෙන්නේ. එතන සිංහල තේරුම අපිට අවසන් කරන්න පුළුවනි මින් ඉඳලා තිබුණා කියන අදහසින්. අපි මේ වාක්‍ය හරවගෙන යමු. මොකක්ද මේ I go කියන වාක්‍ය, ඒ වගේම he goes කියන වාක්‍ය සහ they go කියන වාක්‍ය past perfect continuous වලට. ඔන්න subject එක විදිහට මම ගන්නවා I කියන පදේම. දැන් එනවා කියේ මොකක්ද? had been කියන එක B double E N. ඒකට go කියන ක්‍රියාපදේ ing වලින් අවසන් කරනවා. ඒක going බවට පත් වෙනවා. I had been going. ඊළඟට he කියන subject එක ගත්තොත් එතන end ඕනෙත් had been කියන එකමයි. he had been. ඊළඟට go කියන ක්‍රියාපදේ ing වලින් අවසන් කරලා තියෙනවා. going බවට පත් වෙනවා. අපි ගන්න ඕනම ක්‍රියාපදයක් ing වලින් අවසන් කරනවා main verb එක විදිහට past perfect continuous වාක්‍ය වල. එහෙනම් කොහොමද අර they go කියන වාක්‍ය හරවන්නේ past perfect continuous වලට? අපි එතනදි ගන්නවා ක්‍රියාපදේ subject එක they පිටිපස්සේ තියෙනවා had කියන එක. එතකොට they had ඊළඟට පාවිච්චි කරනවා been කියන එක.
ඊළඟට go කියන ක්‍රියාපදේ going බවට පත් වෙනවා. ඔන්න they had been going. දැන් බලන්න අතීත කාල ක්‍රියාපද ටික නිර්මාණය වුණ හැටි. අපි මේ කතා කරන්නේ subject එක සහ verb එක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක පිළිබඳව present එකේදී, past එකේදී සහ future එකේදී. අද අපේ වාක්‍ය රටාව තමයි subject එක සහ verb එක පාවිච්චි කරන විදිහ. ඊට පස්සේ වර්තමාන කාල, අතීත කාල සහ අනාගත කාල වාක්‍ය නිර්මාණය කරගන්න ආකාරය. අපි තව වාක්‍ය කිහිපයක් කතා කරනවා. ඒ නිසා එතකොට ඔබට අවබෝධ කරගන්න පුළුවන් වෙවි කොහොමද මේ වාක්‍ය හරියටම නිර්මාණය වෙන්නේ කියලා. හොඳයි අපි දැන් යමු future වාක්‍ය හතර නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව අවබෝධය ලබා ගන්න. future tense වල අනාගත කාලයේ පළවෙනි කොටස තමයි future simple. ඔතන future simple වලදී අපි ක්‍රියාපදේ තියාගන්නේ subject එකට අනුව, උක්ත පදයට අනුව shall හරි will හරි උපකාරක ක්‍රියාපද දෙකෙන් එකක් පාවිච්චි කරනවා. ඊළඟට අනිවාර්යයෙන්ම ප්‍රධාන ක්‍රියාපදයේ base form එකෙන් තියෙන්න ඕනේ, මූලික ක්‍රියා ස්වරූපේ තියෙන්න ඕනේ. අපි එතකොට මේ I go කියන වාක්‍ය future simple වලට හැරෙවුවොත් එතනදී එන්න ඕනේ subject එක විදිහට අපි ගන්නවා I කියන පදය. I සමග අපිට shall කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්, will කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි shall සහ will පාවිච්චි කරද්දී I පිටිපස්සේ අදහසේ වෙනසක් තියෙනවා. ඒක පිළිබඳව අපි පසු වේලාවක කතා කරමු. නම් අපි ගන්නවා මෙතනදී I shall කියන පදය. I shall ඊළඟට ක්‍රියාපදේ එන්න ඕනේ go කියන එක. I will go කිව්වත් okay. I shall go. මම යන්නම්. නැත්නම් මම යන්නෙමි කියන අදහස තමයි තියෙන්නේ. එතකොට කොහොමද he goes කියන simple present වාක්‍ය simple future වලට හරවන්නේ? he කියන පදය පිටිපස්සේ එන්න ඕනේ will කියන auxiliary verb එක. මොකද දැන් shall පාවිච්චි කරද්දී I සහ we සමග තමයි shall කියන එක use වෙන්නේ. will කියන එක පාවිච්චි කරනවා ඉතුරු ඕනෑම එකක් එක්ක. කියන්නේ I සහ we ඇතුළු ඕනෑම එකක් එක්ක පාවිච්චි කරන්න පුළුවන් will කියන එක. එතකොට base form එකේ ඉන්නේ ක්‍රියාපදේ තියෙන්න ඕනේ. ක්‍රියාපදේ තමයි go කියන එක. එතකොට he will go බවට පත් වෙනවා. ඔහු යයි කියන එක තමයි අදහස. ඊළඟට they go කියන වාක්‍යය කොහොමද future simple වෙන්නේ? එතනදී අපි ගන්නවා they පිටිපස්සෙන් ගන්නවා will කියන auxiliary එක. ඊළඟට go කියන පදේ එනවා. they will go. ඔවුන් යාවි. ඊළඟට future continuous කොහොමද ක්‍රියාපදේ තියාගන්නේ? අපි බලමු අපේ chart එකේ future continuous වලට කොහොමද ක්‍රියාපදේ එන්නේ කියලා. දැන් future continuous වල shall be හෝ will be කියන auxiliary verb දෙකෙන් එකක් එනවා. ඊළඟට ප්‍රධාන ක්‍රියාපදේ main verb එක ing වෙන්න ඕනේ. එහෙනම් අපි අර I go කියන වාක්‍ය හරවමු future future simple right හරි මෙතන වාක්‍යය තියෙනවා අපි ගන්නවා future continuous වාක්‍යය. ඒකට future continuous වලදී අපි subject එක විදිහට ගන්නවා I කියන එක. ඊළඟට එන්න ඕනේ දැන් මොකද්ද? shall be කියන auxiliary verb එක. ඊට පිටිපස්සේ ක්‍රියාපදේ ing වෙනවා. ඒක going බවට පත් වෙනවා. එතකොට I shall be going තමයි verb එක වෙන්නේ. he goes කියන එක කොහොමද එන්න ඕනේ? එතකොට he පිටිපස්සේ එනවා will be කියන එක. ඊට පස්සේ go කියන ක්‍රියාපදේ going බවට පත් වෙනවා. he will be going. they කියන වාක්‍යයත් හැරෙව්වොත් they go කියන එක they පිටිපස්සේ එනවා will කියන එක. ඊට පිටිපස්සේ go කියන එක ing බවට පත් වෙනවා. will be going වෙනවා. they will be going. right they will මෙතන be කියන එකත් use වෙන්න ඕනේ. they will be going. බලන්න වාක්‍ය ටික හරිද කියලා. I shall be going, he will be going, they will be going බවට පත් වෙනවා වාක්‍ය ටික. ඊළඟට අපි ගන්නවා future perfect වාක්‍යය. future perfect වල ක්‍රියාපදේ කොහොමද තියාගන්නේ? future perfect ක්‍රියාපද පාවිච්චි කරද්දී තියාගද්දී subject එක පිටිපස්සේ අපි shall have හෝ will have කියන auxiliary verb පිටිපස්සේ past participle ක්‍රියාපද ස්වරූපේ පාවිච්චි කරනවා. අපි එහෙනම් අර වාක්‍යෙම නැවත හරවමු. I go කියන වාක්‍යය හරවගෙන යනවා. I පිටිපස්සේ දැන් එනවනේ shall have. එහෙනම් I shall have ඊට පස්සේ ක්‍රියාපදේ go කියන එක past participle වෙන්න ඕනේ කිව්වොත් ඒකට gone බවට පත් වෙනවා. I shall have gone. මම යනු ඇත. නැත්නම් මම ගිහින් ඉන්නම් කියන තේරුම වගේ ගත හැකියි. කතා කරන භාෂාවෙදී. එතකොට අපි he goes කියන වාක්‍යය කොහොමද future perfect කරන්නේ? subject එක තමයි he. ඊළඟට එනවා එහෙනම් will
have කියන පදේ. ඒකට he will have go කියන එකේ past participle එක gone බවට පත් වෙනවා. he will have gone. ඔහු ගිහින් ඉඳීවි. කියන එකයි තේරුම. ඊළඟට they go කියන පදය වාක්‍ය අපි හරවපුවම future perfect වලට ඒකත් they will have gone බවට පත් වෙනවා. ඔවුන් ගිහිල්ලා ඉඳී. ඔවුන් යනු ඇත කියන අදහස තමයි තියෙන්නේ. මේ හැදුවේ එතකොට future වලට future perfect වලට ක්‍රියාපදේ තියාගන්න විදිහ අර අපි ගත්ත වාක්‍ය ටිකම. ඊළඟට අපි අවසානයකට යනවා. අවසාන ක්‍රියාපදේ තියන්න future එකේ අනාගත කාලෙදී කොහොමද යෙදෙන්නේ ක්‍රියාපදේ එනවා shall have been එහෙම නැත්නම් will have been කියන එක ඊට පිටිපස්සේ අනිවාර්යයෙන්ම ing ක්‍රියාපදයක් එනවා. සිංහල තේම මින් සිටිනු ඇත කියලා අවසන් වෙනවා. එහෙනම් අපි මේ වාක්‍යය හරවගෙන යමු. subject එක තමයි I පිටිපස්සෙන් එන්න ඕනේ shall have ඊළඟට been එනවා BEEN දැන් go කියන ක්‍රියාපදේ ing බවට පත් වෙනවා going වෙනවා. I shall have been going. එහෙම නැතිනම් he goes කියන වාක්‍යය හැරෙව්වොත් එහෙම දැන් he පිටිපස්සේ එනවා ඔන්න will ඊළඟට පිටිපස්සේ එනවා have been ඊළඟට go කියන ක්‍රියාපදේම මම ගත්ත නිසා going බවට පත් වෙනවා. එතකොට they go කියන එකත් ඔබට හදා ගන්න පුළුවන්. they will have been going බවට. බලන්න දැන් මෙතනදී අපි subject එක පිටිපස්සේ ක්‍රියාපදයේ යොදා ගන්න හැටි කතා කරනකොට ක්‍රියාපද 12ක් පාවිච්චි කිරීම කරා. දැන් නැවත මතක් කිරීමක් කරොත් මේ ක්‍රියාපද ටික right අපි ගන්නවා present simple වලදී අපි ක්‍රියාපදයේ තේරුවා එක්ක බහුවචන ක්‍රියාපදයක් නැත්නම් ඒකවචන ක්‍රියාපදයක් subject එක ගාවට. ඊළඟට present continuous වලදී am hari is hari are hari පිටිපස්සේ ing ක්‍රියාපදයක් පාවිච්චි කරා. ඊළඟට present perfect වලදී have හෝ has පිටිපස්සේ past participle ක්‍රියාපදේ පාවිච්චි කරා. ඊළඟට present perfect continuous ක්‍රියාපදේ කියද්දී have been hari has been hari පිටිපස්සේ ing ක්‍රියාපදයක් පාවිච්චි කිරීම කරා. ඔන්න present tense එකේදී ක්‍රියාපද ටික පාවිච්චි කරපු විදිය. ඊළඟට past simple වලදී අපි තනි අතීත කාල ක්‍රියාපදයක් ලැබුවා. when කියන එක වගේ මෙතන question mark එකක් ඇදලා ඒක අයින් කරගමු. මෙතන when කියන එක මෙතන when කියන එක දාලා තිනවා. තනි අතීත කාල ක්‍රියාපදයක් තමයි පාවිච්චි වෙන්නේ. ඊළඟට past continuous වලදී was hari were hari පිටිපස්සේ ing ක්‍රියාපදයක් ඇදුණා. ඔන්න was going ආවා මෙතන ing ක්‍රියාපදයක් තමයි එතන ඉදලා තියෙන්නේ. past perfect ක්‍රියාපදයේ තියද්දී had පිටිපස්සේ past participle ක්‍රියාපදයක් ඉදලා තියෙනවා. ඒක වචන බහුවචන ඕනම subject එකක් එක්ක had පාවිච්චි කරන්න පුළුවන්. past perfect continuous ක්‍රියාපදයේ තියද්දී had been පිටිපස්සේ ing ක්‍රියාපදයක් පාවිච්චි කිරීම කරා. future simple වලදී shall hari will hari පිටිපස්සේ base form එක ක්‍රියාමූලය පාවිච්චි කිරීම කරා. future continuous වලදී shall be හෝ will be පිටිපස්සේ ing ක්‍රියාපදයක් පාවිච්චි කරා. ඊළඟට future perfect වලදී shall have හෝ will have පිටිපස්සේ past participle ක්‍රියාපදයක් පාවිච්චි කරා. ඊළඟට future perfect continuous වලදී shall have been හෝ will have been පිටිපස්සේ ing ක්‍රියාපදයක් පාවිච්චි කිරීම කරා. මේ තියෙන්නේ එතකොට ක්‍රියාපදයේ පාවිච්චි කරන විදිහ මොනවාද tenses වලට අනුව කාල ප්‍රභේද තුනට අනුව වර්තමාන කාල අතීත කාල සහ අනාගත කාල මම කිව්වා ක්‍රියාපද හතරක් යෙදෙනවා එක කාලෙක ඒ ක්‍රියාපද හතර තියාගන්න විදිය තමයි කතා කරේ. හොඳයි දැන් එහෙනම් ඔන්න ඔබට පුළුවනි මාත් එක්කම මේක පුහුණු වීම කරන්න. එතකොට ඔබට මේ වීඩියෝ පටිය නරඹලා අවසන් වෙනකොටම විශාල දැනුමක් ලැබෙවි මේ කාල ප්‍රභේද පිළිබඳව. මෙතනදී ඔබ කරගත යුතු දේ තමයි මෙන්න මේ chart එක තියාගන්න වෙනම print එකක් දාගෙන වම් පැත්තෙන් ඊට පස්සේ ඒ කියන්නේ එක පැත්තකින් තියාගන්න මේක ඊට පස්සේ ඕක දිහා බලාගෙන අපිට පුළුවනි මේ හදන වාක්‍ය present continuous වලට perfect වලට perfect continuous වලට කියන වර්තමාන කාලය අතීත කාලය සහ අනාගත කාල වලට හරවන්න. හොඳයි. දැන් එහෙනම් ලැහැත් වෙන්න මාත් එක්ක ඊතුරු වාක්‍ය ටික නිර්මාණය කරන්න. ඔන්න මම දාලා තියෙනවා මෙහා පැත්තේදී හිස් පිටු කිහිපයක්. ඔබට පුළුවනි මාත් එක්කම මේ වාක්‍ය නිර්මාණය කරගන්න. මේක print out කරගෙන ඔබට පුළුවන් මේ හිස් පිටු ටික ගන්න. එතකොට ඔබට වඩා පහසුයි වාක්‍ය නිර්මාණය කරගන්න. හොඳයි. මෙන්න මම ඊළඟට හදන්න යන වාක්‍යය. දැන් subject එකට විදිහට ගන්නවා present simple. දැන් ඔබත් මාත් එක්කම මේක ලියන්න පුළුවනි.
අන්න මම ගත්ත වාක්‍ය සබ්ජෙක්ට් එකට මම ගන්නවා දැන් she කියන පදේ ඒකවචන පදයක්. හොඳයි. පදේ ගාමු she කියන පදේ මම ගන්නවා වාක්‍යයක් ලියනකොට කැපිටල් අකුරකින් ගන්න. දැන් ක්‍රියාපදේ මම ගන්නවා drinks කියන ක්‍රියාපදේ. දැන් drink කියන්නේ බොනවා. හැබැයි drink කියන ක්‍රියාපදේ පාවිච්චි කරන්න බෑ. මොකද she කියන පදේ ඒකවචන නිසා simple present වලදී මම කිව්වා ඒකවචන හෝ බහුවචන ක්‍රියාපදයක් පාවිච්චි කරනවා subject එක ගාවට. දැන් subject එක she ඒකවචන නිසා ක්‍රියාපදේ ඒකවචන ස්වරූපයෙන් තියෙන්න ඕන එක drinks බවට පත් වුණා. දැන් වාක්‍යය එනවා she drinks. ඇය බොනවා. තමයි වාක්‍යය. දැන් අපි කරන්න ඕනේ මොකක්ද? අර අතන දීලා තියෙන chart එක දිහා බලාගෙන ඔබට පුළුවන් මේක present continuous, present perfect continuous වලට හරවන්න, past වලට past continuous, past perfect continuous වලට සහ අනාගත කාලේ වාක්‍ය ටිකට හරවන්න. දැන් ඔන්න ඔබට පුළුවන් වීඩියෝ පටේ නවත්තලා ඔබට අර වාක්‍ය ටික නිර්මාණය කරගෙන යන්න විනාඩි කිහිපයක් අරගෙන ඊට පස්සේ ආයසරයක් වීඩියෝ පටිය ඔන් කරගන්න. ඊට පස්සේ පුළුවන් ඔබේ වාක්‍ය නිවැරදිද කියලා බලාගන්න. දැන් ඔබට ඔන්න අවස්ථාව තියෙනවා විනාඩි 5ක් විතර අරගෙන මේක වාක්‍ය හදාගෙන යන්න ටෙන්සස් වල කොටස් 12ටම present එකේ 4යි past එකේ 4යි future එකේ 4යි present එකේ පළවෙනි එක මම දීලා තියෙනවා. දැන් වීඩියෝ පටිය නවත්තලා වාක්‍ය ටික හදලා ඊට පස්සේ ආයසරයක් ඔන් කරගන්න. එතකොට මේ වාක්‍ය ටික ඔබට නරඹන්න පුළුවන්. හොඳයි. මේක අපි හරවනවා. එතකොට she drinks කියන එක බලන්න ඔබ ලියපු වාක්‍යය හරිද කියලා. වාක්‍යයේ subject එක විදිහට she කියන එක ගන්නවා. දැන් she කියන එකත් එක්ක auxiliary verb විදිහට එන්න ඕනේ කියේ මොකක්ද? am හරි is හරි are හරි. she කියන එක ඒකවචන නිසා අපි is කියන එක පාවිච්චි කරනවා. ඒතකොට දැන් ගත්ත ක්‍රියාපදේ තමයි මම drink කියන ක්‍රියාපදේ. ඒක ing වලින් අවසන් කරපුවම drinking බවට පත් වෙනවා. ඒතකොට වාක්‍ය තමයි she is drinking. බලන්න සිංහල තේරුමත් ඔබ ලියලා තියෙනවා නම් සිංහල තේරුම ලියන එක හොඳයි. වාක්‍ය 10ක විතර වගේ පුරු වෙනකන් ඊට පස්සේ සිංහල තේරුම ඔබට අයින් කරන්න පුළුවන්. හේතුව ඒ සිංහල තේරුම ඔබට නිකන් අදහස ඔළුවට එනවා. මෙන්න මේ වාක්‍යය මේක තමයි අර්ථය කියන එක. නමුත් වාක්‍ය 10ක් විතර යනකම් ඔබට පුළුවනි ඒ කියන්නේ ඔබේ හිතට අදහස එනකම් පුළුවනි සිංහලෙනුත් මේකට ලියන්න. ඒකට she is drinking කියන්නේ ඔහු බොමින් සිටිනවා. ඇය බොමින් සිටිනවා. බලන්න perfect වලට හරවලා තියෙන එක නිවැරදිද කියලා ඔබ. ඒකට perfect වලට හරවනකොටත් අපි subject එක විදිහට ගන්නෙ මොකද්ද? she කියන පදේමයි. ඊළඟට ගන්නවා has කියන පදේ. මොකද has or have යෙදෙන්න ඕනේ present perfect වලදී. ඊට පස්සේ ක්‍රියාපදේ past participle වෙනවා. ඒකට drink කියන එකේ past participle ක්‍රියාපදේ අර ක්‍රියාපද ස්වරූපයට දීලා තියෙනවා මොකද්ද PDF ෆයිල් එකක්. ඒ PDF එකේ දීලා තියෙනවන්නේ ක්‍රියාපද ස්වරූප වල පිළිතුරු වලට ආන්සර්ස් වලට දීලා තියෙනවා. ඒක හදාගන්න විදිහ හැදුන ක්‍රියාපද ස්වරූප ගොඩක් දීලා තියෙනවා. ඒකට has ගාවට එන්න ඕනේ drink කියන එකේ past participle ක්‍රියාපදේ තමයි මොකක්ද දෙන්නේ? drunk කියන එක. අපි මේ කතා කරන්නේ subject එකයි verb එකයි විතරක් තියාගන්න විදිහ. she has drunk තමයි එන්න ඕනේ. ඇයි බීලා තියෙනවා. ඒක කොහොමද මේක අපි present perfect continuous වලට හරවන්නේ? subject එක තමයි she කියන පදේ. දැන් present perfect වලදී chart එක බලපුවම ඔබට පේනවා ඇති has been කියන එක තමයි යෙදෙන්න ඕනේ. ඊළඟට ප්‍රධාන ක්‍රියාපදේ ing එනවා. drink කියන ක්‍රියාපදේ ing form එක එන්නේ නැවතත් මොකද්ද? drinking කියන එක අපි ඒක present continuous පාවිච්චි කරා. එහෙනම් she has been drinking කියන එකයි එන්නේ. ඔන්න වාක්‍ය හතර බලන්න. present වලදී simple present වාක්‍ය she drinks, present continuous she is drinking, present perfect she has drunk, present perfect continuous she has been drinking. අපි යමු past tense එකේ වාක්‍ය ටික නිර්මාණය කරන්න. ඔබ නිර්මාණය කරලා තියෙනවා නම් නිවැරදිද කියලා බලාගන්න. වාක්‍යයේ subject එක she-මයි. ඒකට verb එක simple past verb එක ගන්නවා. drink එකේ past verb එක තමයි drank කියන එක බිව්වා කියලා කියන්නේ. past continuous වලට හරවපුවම වාක්‍යයේ subject එක විදිහට ගන්න පුළුවනි මොකද්ද? she කියන එකම subject එක මේ ගන්නෙ. ඊළඟට past continuous වල was හරි were හරියනවා. she ඒක වචන හින්දා was එන්න ඕනේ. ඒකට drink කියන එකේ ing form එකයි අපි පාවිච්චි කරන්නේ. ඒක drinking බවට පත් වෙනවා. වාක්‍ය නිර්මාණය වුණා past continuous එක කොහොමද? she was drinking කියලා. දැන් අපි යනවා එතකොට past perfect වාක්‍ය නිර්මාණය කරන්න. past perfect එකේදී එන්න ඕනේ she කියන subject එකමයි එන්නේ. perfect එකේදී had කියන එක එනවා. verb එක past participle වෙනකොට නැවත drink කියන එක drunk බවට පත් වෙනවා. ඔන්න she had drunk කියලා ආවා. ඇය බීලා තිබුණා තමයි තේරුම.
ඊළඟට අපි ගන්නවා වාක්‍ය perfect continuous වලට හරවන්න බලන්න ඔබ හරවපු වාක්‍යය නිවැරදිද කියලා. subject එක තමයි she. දැන් එන්න ඕනේ had been කියන ක්‍රියාපදයේ main verb එක past present participle නැත්නම් ing form එකකින් එනවා. එතකොට ඒක drinking බවටපත් වෙනවා. she had been drinking තමයි වාක්‍ය එන්නේ. හොඳයි. ඔන්න past එකේ වාක්‍ය හතර ඔබ නිර්මාණය කරලා නිවැරදිද කියලා බලන්න. අපි මේ කතා කරන්නේ subject එක සහ verb එක තියාගන්න විදිය tenses වලට අනුව. She drank, she was drinking, she had drunk, she had been drinking. සිංහල තේරුම මම නැවත කියන්නම් පසුව අපි simple future වලට යමු. simple future වලදී subject එක ගාවට අපි එනවා shall නැත්නම් will කියන එක she කියන එකත් එක්ක දැන් එන්න ඕනේ will කියන පදේ නිසා අපි she will කියන auxiliary verb එක ගත්තා. දැන් අනිවාර්යයෙන්ම shall will පිටිපස්සේ base verb form එක නැත්නම් ක්‍රියා මූල ස්වරූපයේ තමයි යෙදෙන්න ඕනේ. නැත්නම් infinitive form එකේ යෙදෙන්න ඕනේ. එතනදී අපි පාවිච්චි කරනවා drink කියන ක්‍රියාපදයේම base form එක විදිහට එන වාක්‍ය නිර්මාණය වුණා she will drink. තේරුම තමයි ඇය බොයි කියන එක. ඒ කියන්නේ අනාගතයේදී. right. ඊළඟට future continuous වුණාම subject එක she බවට පත් වෙනවා. ඊළඟට will be එන්න ඕනේ අනිවාර්යයෙන්ම will be හෝ shall be එනවා ක්‍රියාපදයේ ing. නැත්නම් drink කියන එකේ ing verb එක drinking බවට පත් වෙනවා. she will be drinking. ඇය බොමින් ඉඳීවි කියන එකයි තේරුම. future verb එකේදී subject එක she මයි මම මෙතනදී ගන්නෙ. අන subject එක she බවට පත් වුණා. ඊළඟට verb එක ගන්නවා will have කියලා. shall have නැත්නම් will have තමයි chart එක දිහා බලන්න 11 වෙනි එකේ දීලා ඇති. එතකොට she will have drink කියන එකේ past participle එක අපි drunk බවට පත් කරගන්නවා. එතකොට she will have drunk. ඇය බොනු ඇත තමයි තේරුම. නැත්නම් ඒ දීලා තියයි වගේ තේරුණා. future perfect continuous වලට හරවද්දී subject එක විදිහට she කියන එකම අපි පාවිච්චි කරනවා. ඔන්න she කියන subject එක ගත්තා. ඊළඟට එනවා මොකක්ද will have been කියන එක. she will have been drink කියන එක drinking බවට පත් වෙනවා. she will have been drinking. ඇය බොමින් සිටිනු ඇත. ඔන්න අපි වාක්‍යයක් හැරෙව්වා. present එකේ කොටස් හතරටයි past එකේ කොටස් හතරටයි future එකේ කොටස් හතරටයි. මම වාක්‍ය ටික කියවගෙන යනවා බලන්න. she drinks සිංහල තේරුමත් නිවැරදිද කියලා බලන්න. ඇය බොනවා. ඇය බොයි. she is drinking. ඇය බොමින් සිටී. she has drunk. ඇය දීලා තියෙනවා. she has been drinking. ඇය බොමින් ඉඳලා තියෙනවා. she drank. ඇය බිව්වා. she was drinking. ඇය බිබී සිටියා. she had drunk. ඇය බීලා තිබුණා. she had been drinking. ඇය බොමින් ඉඳලා තිබුණා. she will drink. ඇය බොයි. she will be drinking. ඇය බොමින් සිටී. she will have drunk. ඇය බීලා තියයි. she will have drink. will have මෙතන been කියන පදේ එන්න ඕනේ. she will have been drinking. ඇය බොමින් ඉඳලා තියයි නැත්නම් ඇය බොමින් සිටිනු ඇත කියන එකයි එන්නේ. හොඳයි. ඔන්න වර්තමාන කාලේ, අතීත කාලේ සහ අනාගත කාලේ වාක්‍ය හැදුවා. දැන් මම තවත් වාක්‍යයක් ගන්නවා මේක පැහැදිලි කරන්න. ඊළඟ පිටුවේදී ඔබට පුළුවනි simple present වාක්‍ය ලියාගෙන ඒක හරවන්න මේකෙටද ඉතුරු කොටස් කිහිපයට ඔන්න මම තව වාක්‍යයක් ගන්නවා. මෙතනින් මම subject එක විදිහට පාවිච්චි කරනවා they කියන සර්වනාම පදේ they කියලා කියන්නේ ඕම්. දැන් අපි සරලම ක්‍රියාපදයක් ගමු. they eat කියන පදේ. they eat කියන්නේ ඔවුන් කනවා, ඔවුන් කති. දැන් අපි ඔක හරවගෙන යමු past present continuous වලට, present perfect වලට, present perfect continuous වලට. ඒ කියන්නේ වර්තමාන කාලේ කොටස් ඉතුරු තුනටයි, අතීත කාලේ තුනටයි, අතීත කාලේ හතරටයි, අනාගත කාලේ කොටස් හතරටයි. දැන් එහෙමනම් වීඩියෝ එක ඔෆ් කරලා නැවත ඔබට පුළුවනි වාක්‍ය ටික නිර්මාණය කරාට පස්සේ නැවත සම්බන්ධ වෙලා වීඩියෝ එක ඔන් කරගෙන නැවත වාක්‍ය ටික නිවැරදිද කියලා බලන්න. එතකොට ඔබට කාලයක් තියෙනවා වීඩියෝ එක ඔෆ් කරා වාක්‍ය ටික ලිව්ව විනාඩි කිහිපයක් අරගෙන ඊට පස්සේ වීඩියෝ එක ඔන් කරලා ඔබ ලිව් එක නිවැරදිද කියලා බලුවා. එතකොට සිංහල තේරුමත් ඒ වගේම ඔබ ලියන්න ඒකට විනාඩි 5ක් 10ක් විතර ඔබේ ලිවීමේ හැකියාවට අනුව ගමු. හොඳයි. බලන්න ඔබ එහෙමනම් වාක්‍ය ලියන්න ඊට පස්සේ වීඩියෝ ඔන් කරගන්න. present continuous වලට හරවද්දී වාක්‍ය they eat කියන එක they ගාවට කියන එක එනවා. they are eat කියන එක eating බවට පත් වෙනවා. they are eating සිංහල තේරුම එනවා ඔවුන් කමින් සිටී කියලා. present perfect වලට
මේ වාක්‍ය හරවද්දී සබ්ජෙක්ට් එක විදිහට දැන් අපි අරගෙන තියෙන්නේ they කියන එක. ඒකට සබ්ජෙක්ට් එක they බවටපත් වෙනවා. දැන් present perfect වලදී chart එකේ තියෙනවා have හරි had has හරි එනවා. දැන් has එන්නේ එක වචනත් එක්ක have වෙන්නේ බහු වචනත් එක්ක they එක්ක have කියන එක එනවා. they have eat කියන එකේ past participle ස්වරූපය ඔබ පාඩම් කරලාම තියාගත්තු එකක්. ඒක තමයි eaten කියන එක eaten. they have eaten ඔවුන් කාලා තියෙනවා. past perfect continuous වලට යමු. past perfect continuous ගත්තාම එතනදී තියෙනවා subject එක they කියන එක. දැන් past perfect continuous වල කොහොමද verb එක තියන්නේ? have been හරි has been හරි එනවා. දැන් මෙතන අපි ගන්නේ have been කියන එක verb එක ing වෙනකොට eat කියන එකේ verb එක eating බවට පත් වෙනවා. ඔන්න වාක්‍ය නිර්මාණය වුණා they have been eating. they eat, they are eating, they have eaten, they have been eating. සිංහල තේරුම පස්සේ අපි ගමු. past simple වලට හරවද්දී subject එක තමයි මොකද they කියන එකම. එතකොට drink කියන එකේ eat කියන එකේ past verb එක විදිහට එන්න ඕනේ ate කියන එක. එතකොට ඔවුන් කෑවා කියන එක තමයි තේරුම එන්නේ. past continuous කරද්දී එන්න ඕනේ මොකද්ද? was හරි were හරි auxiliary verb විදිහට. දැන් they කියන එක බහුවචන නිසා අපි were කියන එක පාවිච්චි කරා. eat කියන එකේ present participle නැත්නම් ing form එක eating බවට පත් වෙනවා. අපි කතා කරන්නේ subject එකයි verb එකයි විතරක් use කරන විදිහ මේ වීඩියෝ විදිය. ඒතකොට they were eating බවට පත් වුණා. past perfect වෙන්නේ කොහොමද? past perfect වලදී අපි subject එක දානවා කැමති subject එකක්. මෙතනදී අපි ගත්තේ they කියන එකමයි. ඒකට past perfect වලදී had කියන auxiliary verb එක එනවා. verb එක past participle වෙනවා. eat කියන එකේ past participle එක eaten බවට පත් වෙනවා. ඔන්න එහෙනම් වාක්‍ය නිර්මාණය වුණා they had eaten කියලා. ඒකට past perfect continuous වලදී subject එක they බවට පත් වෙනවා. ඔන්න මම they කියන එක ලිව්වා. ඊළඟට දැන් verb එක auxiliary විදිහට එන්නේ මොකක්ද? had been කියන එකනේ. එතකොට they had been. eat කියන එකේ ing form එක ගත්තාම eating බවට පත් වෙනවා. they had been eating. ඔවුන් coming ඉඳලා තිබුණා තමයි තේරුම. අපි future වලට යමු. future වලදී subject එක විදිහට අපිට ගන්න පුළුවනේ මෙතන ගන්න they කියන එකමයි. ඔන්න අපි they කියන subject එක ගත්තා. දැන් අනාගත කාලෙදී simple future වලදී මොකක්ද දෙන්නේ? auxiliary verb විදිහට shall නැත්නම් will. they කියන එකත් එක්ක පාවිච්චි වෙන්නේ will කියන එක. shall හරි will හරි පිටිපස්සේ අනිවාර්යයෙන්ම එන්න ඕනේ base form එක. base form එක තමයි මොකද්ද? eat කියන පදය ක්‍රියා මූලය eat කියන එකයි. they will eat. ඔවුන් කයි. මේක future continuous වලට හරවද්දී subject එක විදිහට ඕන අපි දැන් they ගත්තා. ඊළඟට නැවත එනවා will be නැත්නම් shall be කියන එක පිටිපස්සේ ing ක්‍රියාපදයක්. eat එකේ ing ක්‍රියාපදේ eating බවට පත් වෙනවා. ඔන්න වාක්‍ය හැදුනා they will be eating කියලා. future perfect එක කොහොමද ආවේ? future perfect එකේදී අපි දන්නවා auxiliary verb විදිහට එනවා shall have නැත්නම් will have. ඔන්න subject එක ගත්තා they කියන එක. දැන් they පිටිපස්සේ එන්නෙම will කියන එක නිසා ඔන්න will have කියන එක ගත්තා. verb එක past participle එක eat කියන එකේ eaten බවට පත් වුණා. දැන් වාක්‍ය හැදුනා they will have eaten. අපි එහෙමනම් ඒකේ අවසාන එකට යනවා. මොකද්ද? future perfect continuous. the future perfect continuous එක හදද්දී shall have been නැත්නම් will have been බවටයි පත් වෙන්නේ. ඔන්න වාක්‍ය අපි ගත්තා subject එක they. ඊළඟට අපි ගන්නවා will. ඊළඟට අපි ගන්නවා have. ඊළඟට ගන්නවා been. shall have been, will have been දෙකෙන් එකක්. verb එක ing වෙනවා. ඔන්න verb එක ing වුණාම eating බවට පත් වෙනවා. they will have been eating තමයි වාක්‍ය වෙන්නේ. දැන් බලන්න මෙතන ගත්ත උදාහරණයේදී subject එක සහ verb එක ගැන කතා කරනකොට වර්තමාන කාල ක්‍රියාපද 4, අතීත කාල ක්‍රියාපද 4 සහ අනාගත කාල ක්‍රියාපද 4 පාවිච්චි කරපු විදිය. they eat අපි මේ වාක්‍යය හැරෙව්වා present එකේ past එකේ සහ future එකේ කොටස් 4ට. they eat ඔවුන් කනවා, ඔවුන් කති. they are eating ඔවුන් කමින් සිටිති. they have eaten ඔවුන් කාලා තියෙනවා. they have been eating ඔවුන් කමින් ඉඳලා තියෙනවා. they ate ඔවුන් කෑවා. they were eating ඔවුන් කමින් සිටියා. they had eaten ඔවුන් කාලා තිබුණා. they had been eating ඔවුන් කමින් ඉඳලා තිබුණා. future වලට ගියාම they will eat ඔවුන් කයි. they will be eating ඔවුන් කකා ඉඳී. they will have eaten ඔවුන් කාලා තියයි. they will have been eating ඔවුන් කමින් සිටිනු ඇත කියලායි තේරුම එන්නේ. දැන් එහෙනම් අපි වාක්‍ය කිහිපයක්ම හැරෙව්වා.
present එකෙන් past එකට ඒ වගේම future එකට මේ කතා කරන්නේ subject එක සහ verb එක තියාගන්න විදිය tenses වලට අනුව අපි කතා කරන්නේ subject එක සහ verb එක use කරන විදිය. හොඳයි. මම තව එක වාක්‍යයක් කතා කරන්න සූදානම්. කොහොමද මේ future වලට present වලට සහ past වලට හැරෙන්නේ කියන එක පිළිබඳව ඔන්න මම නැවත වාක්‍යයක් ඔබට දෙනවා. මේ වාක්‍ය ඊගාව කොටු විදිහට අපිට ලියා ගන්න පුළුවන්. මෙතන අපි ගන්නවා subject එක විදිහට දැන් මම දැන් noun එකක් ගන්නවා pronoun ගන්න නැතුව. ඒ කියන්නේ නාම පදයක් ගන්නවා. දැන් නාම පදයට මම පාවිච්චි කරනවා the dog කියන එක. the dog කියන්නේ බල්ලා. එතකොට verb එක තියන්න ඕනේ singular. ඒක වචන නිසා මොකද dog ඒක වචන නිසා ක්‍රියාපදෙත් ඒක වචන වෙන්න ඕනේ. අපි verb එකක් විදිහට මෙතනදී ගමු bark කියන එක B A R K. එතකොට ඒකට s අකුරක් එකතු වෙනවා barks බවටපත් වෙනවා. ඔන්න දැන් අපි ගත්තා the dog barks බල්ලා බොරනවා. දැන් ඔබට පුළුවන් වීඩියෝ පටිය නවත්තන්න නැවත නවත්තලා වාක්‍ය ටික නිර්මාණය කරන්න present එකේ කොටස් හතරට past එකේ සහ future එකේ හතරට ඊට පස්සේ සිංහල තේරුමත් ලියන්න. ඊට පස්සේ ඔබට පුළුවන් වීඩියෝ නැවත ඔන් කරගෙන ඔබ හදපු වාක්‍ය නිවැරදිද කියලා බලා ගන්න. හොඳයි. present continuous වලට මේ වාක්‍ය හරවද්දී subject එක the dog ඊට පස්සේ ක්‍රියාපදයේ end ඕනේ present continuous නිසා am is තුنين එකක් මෙතන ගැලපෙනවා is කියන පදේ. ඊළඟට bark කියන එකේ ing form එකයි පාවිච්චි කරන්නේ. barking බවටපත් වෙනවා. ing එකතු කරද්දී අනිවාර්යයෙන්ම s අකුර අයින් කරන්න. මොකද s අකුරක් අපි තිබ්බේ ක්‍රියාපදයක වචන කරන්න ඕන නිසා මෙතන barking බවටපත් වෙනවා present participle ක්‍රියාපදයේ. the dog is barking තේරුම එන්නේ බල්ලා බුරමින් සිටිනවා. කොහොමද present perfect වෙන්නේ? present perfect වෙනකොට subject එක දැන් අපි ගන්නවා the dog කියන පදය. ඊළඟට has හරි have හරි අනිවාර්යයෙන්ම වෙනවා perfect නිසා. ඔන්න දැන් ගත්ත has කියන පදයේ the dog ඒක වචන නිසා bark කියන එකේ past participle form එක තමයි bark කියන එක. ඒක ed શબ્ද කරන්නේ අපි bark කියලාමයි කියවෙන්නේ. the dog has barked බල්ලා බුරලා තියෙනවා. ඊළඟට perfect continuous වලට වාක්‍ය හරවද්දී නැවත අපි subject එක විදිහට use කරනවා the dog කියන පදයේම the dog. ඊළඟට ගන්න has been කියන පදය auxiliary verb විදිහට chart එකේ තියෙනවා බලාගන්න. ඊළඟට verb එක එනවා bark කියන එක present participle වලින් ඒක barking බවට පත් වෙනවා. the dog has been barking බල්ලා බොරමින් ඉඳ ඇත කියලා. බල්ලා බොර ඉඳලා තියෙනවා කියන එකයි තේරුම එන්නේ. හොඳයි. මේ වාක්‍ය තුනේ තේරුම ගත්තොත් the dog barks බල්ලා බොරයි. the dog is barking බල්ලා බොර ඉන්නවා. the dog has barked බල්ලා බොරලා තියෙනවා. the dog has been barking බල්ලා බොරමින් ඉඳලා තියෙනවා. නැත්නම් බොර ඉඳලා තියෙනවා. simple past වාක්‍ය ඔබ නිර්මාණය කරා නම් බලන්න නිවැරදිද කියලා. simple past එකේ එනවා වාක්‍ය තමයි the ඊට පස්සේ verb the dog කියන එකයි subject එක දුන්නේ. ඊළඟට bark කියන එකේ past verb එක දාන්න ඕනේ. past එක තමයි bark කියන එක. ඔන්න අපි ගත්තා the dog bark බල්ලා බැලුවා. simple past එක. past continuous වෙන්නේ කොහොමද? past continuous වෙනකොට subject එක විදිහටම අපි ගන්න the dog කියන එක. දැන් past continuous නිසා ඉන්නේ බලන්න chart එකේදී was හරි were හරි එනවා. subject එක ඒක වචන නිසා was කියන එක දැම්මා. bark කියන එකේ ing form එකයි පාවිච්චි කරන්නේ. ඔන්න barking බවටපත් වුණා. the dog was barking බල්ලා බොර හිටියා තමයි තේරුම එන්නේ. ඊළඟට අපි ගන්නවා past perfect වලට. past perfect වලට හරවද්දී subject එක the dog බවටමපත් වෙනවා. ඊළඟට has past perfect නේ. එතකොට had කියන එක එනවා. ඒක වචන බහුවචන ඕන එකක් එක්ක verb එක past participle වුණාම bark කියන එකේ past participle එක ed එකතු කරපුවම bark බවටපත් වෙනවා. the dog had barked බල්ලා බොරලා තිබුණා. අපි ඔක හරවමු past perfect continuous වලට. past perfect continuous වලට හරවනකොට subject එක අපි ගත්තා the dog කියන එක. the dog verb එක එනවා had been කියලා. ඊට පස්සේ ක්‍රියාපදේ එනවා ing form වලින්. ඒකට bark කියන එකේ ing form එක barking බවටපත් වෙනවා. the dog had been barking බල්ලා බොර ඉඳලා තිබුණා තමයි තේරුම එන්නේ. බලන්න future tense එකේ කොටස් 4 simple future එක ගත්තාම subject එක ගත්තා on the dog. ඊට පස්සේ verb එක එනවා shall හරි will හරි dog එකට එන්නේ will කියන එක. ඊට පස්සේ
bark කියන එක base form එකේ එනවා ක්‍රියා මූලය. එතකොට bark බවට පත් වෙනවා. the dog will bark. බල්ලා බුරයි. future continuous කරමු. future continuous වලට එනකොට subject එක the dog, ඊට පස්සේ verb එකට එන්න ඕනේ will be හරි shall be හරි. දැන් අපි හිතන්න ගත්තේ will be කියන එක verb එක ing වෙනවා. bark කියන එකේ ing form එක barking බවට පත් වෙනවා. එතකොට වාක්‍ය කියනවා the dog will be barking. බල්ලා බුරමින් ඉඳී නැත්නම් බුරු ඉඳී. future perfect එකේදී subject එක නැවත අපි ගන්නවා මොකක්ද? the dog කියන එක. ඔන්න අපි ගත්තා the dog. ඊට පස්සේ එනවා will have කියන එක. perfect එකේදී chart එකේ දීලා තියෙනවා බලන්න will have past participle verb එකෙන් ඕනේ bark බවට පත් වෙනවා. එතකොට ක්‍රියාපදේ bark. the dog will have bark. බල්ලා බුරනු ඇත තමයි තේරුම. future perfect continuous වෙනකොට මෙතන එනවා subject එක the dog කියන පදය බල්ලා. ඊට පස්සේ verb එකට එන්න ඕනේ will have been කියන එක. the dog will have been. bark කියන එකේ verb එක ing වෙනවා barking. the dog will have been barking බවට පත් වෙනවා. මෙන්න future වලට කොටස් හතරට හැරුවා. බලන්න වාක්‍ය ටික ඔබ ලියපුවා නිවැරදිද කියලා. එතකොට අපි දැන් වාක්‍ය කීයක් හැදුවද? වාක්‍ය කිහිපයක්ම හැදුවා. දැන් බලන්න තව මෙතන දීලා තියෙනවා ඔබට පුහුණු වීම සඳහා chart එකක් අර විදිහටම නිර්මාණය කරලා ඊළඟට තව දෙකක් තියෙනවා. එතකොට මෙතන මම තව වාක්‍යයක් ඔන්නම දානවා simple present වාක්‍ය. ඔබට පුළුවන් මේ simple present වාක්‍ය හරවන්න continuous වලට perfect වලට perfect continuous ආදී වශයෙන් මම subject එක විදිහට දැන් මෙතනදී ගන්නවා the birds කියන එක කුරුල්ලෝ. ක්‍රියාපදයේ විදිහට මම ගන්නවා fly කියන එක ඉගිලෙනවා. දැන් ඔබට පුළුවන් මේ වාක්‍ය හරවන්න මොකේද? present එකේ කොටස් හතරටයි, past එකේ කොටස් හතරටයි, future එකේ කොටස් හතරටයි. ඒ කොටස් හතර හරවලා බලන්න ඔබට මේක අවබෝධය ලැබුණාද කියලා. මම තව ක්‍රියාපදයක් ගන්නවා simple present වාක්‍ය. ඔබට පුළුවන් ඒකත් නිර්මාණය කරන්න present, past සහ future වලට. දැන් මෙතනදී මම ආයසරයක් වාක්‍යයේ we කියන එකට ගන්නවා. ඊළඟට ක්‍රියාපදයේ විදිහට මම ගන්නවා learn කියන එක. we learn අපි ඉගෙන ගන්නවා. subject එකයි verb එකයි විදිහ විතරයි ගත්තේ. දැන් එතකොට අද අපි මේ කතා කරේ මොකද්ද? subject එක සහ verb එක පාවිච්චි කරලා කියන්නේ වාක්‍ය රටාව කතා කරනකොට, sentence patterns කතා කරනකොට ඉස්සෙල්ලාම ගන්න අපි වාක්‍යයේ subject එක කතෘකාරක වාක්‍යවලදී, active voice වාක්‍යවලදී ඊට පිටිපස්සේ අපි ගන්නවා verb එක. ඒකට subject එක සහ verb එක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක තමයි මේ කතා කරේ. උදාහරණ කිහිපයක් මම දුන්නා. ඔබට පහසු වෙයි මෙන්න මේ chart එක තියෙන නිසා. දැන් ඔබට පුළුවනි අර verb forms යටතේ කතා කරලා තියෙන ක්‍රියාපද ස්වරූප යටතේ කතා කරලා තියෙන පාඩම නැවත බලලා ඒකේ ක්‍රියාපද ගොඩක් දීලා තියෙනවා PDF වලදී. එතකොට ඔබට පුළුවන් කැමති subject එකක් දාලා කැමති verb එකක් දාලා වාක්‍යයක් නිර්මාණය කරගන්න. මේ එතකොට තියෙන්නේ subject එක පිටිපස්සේ කොහොමද නිවැරදිව verb එක තියාගන්නේ කියන වාක්‍ය රටාව අපි නිතරම කතා කරන්නේ. අද පළවෙනියෙන් කතා කරේ subject එකයි verb එකයි පාවිච්චි කරන විදිය වාක්‍ය රටා යටතේදී. හොඳයි. අපි එමනම් නැවත මේ වගේ දෙවනි වාක්‍ය රටාවෙන් හම්බ වෙනවා. ඊටමත් ඉක්මනින් ඔබට පුළුවන් මේ වාක්‍ය පුළුවන් තරම් හදලා පුරුදු වෙන්න. ඔබට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම ඔබේ අදහසක් තියෙනවා නම් ඔබට පුළුවන් මේ පිළිබඳව comment section එකේ ලියලා දාන්න. ඔබට මොකක් හරි ප්‍රශ්නයක් ඇතුණා නම් ඒ ප්‍රශ්නේ විස්තර දෙන්න නිතරම සූදානම්ින් ඉන්නවා. හොඳයි. එහෙනම් නැවත හමුවෙමු මේ වගේ වීඩියෝ පටයකින් වාක්‍ය රටා නිර්මාණය කිරීම පිළිබඳව. එතෙක් ඔබට ආයුබෝවන්. අනිවාර්යයෙන් මේ පණිවිඩය ඔබේ යහළුවන්ට දෙන්න. හොඳයි. නැවත හමුවෙමු.
අනිවාර්යයෙන් මේ පණිවිඩය ඔබේ යාළුවන්ටත් දෙන්න. හොඳයි. නැවත හමු වෙමු.